අපිට තියෙනවා තවත් අභිධර්ම පාඩම සාකච්ඡා කරන්න. ඉතින් අද තියෙන්නේ ගොඩක් වැදගත් පාඩමක්. ඉතින් ඒක නිසා මම ඒකේ ගොඩාක් කියන්නේ නැතුව කොටස් දෙකකට කඩලා තේරුම් කරලා දෙන්න උත්සාහ කරනවා. ඉතින් මේවා අර කියලා දෙනකොට ගොඩක් හොඳට තේරුම් ගන්න උත්සාහ කරන්න. එතකොට ගොඩාක් මේවා ඉස්සරහට හදාගෙන යන්න පුළුවන්. දැන් එහෙනම් අපි ආරම්භයක් විදිහට බුදුරජාණන් වහන්සේට නමස්කාර කියලා නමස්කාරය කියලා මේ සබ්බපාපස්ස ගාථාව කියලා ආරම්භ කරමු. සාදු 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 නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සම්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධාන ශාසනං සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධාන ශාසනං සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධාන ශාසනං සාදු සාදු සාදු. සත්පුරුෂ පින්වතුනි, අපට අද දවසේදීත් ලැබිලා තියෙන හොඳ අවස්ථාවක් මේ බුදුරජාණන් වහන්සේලා සාරා සංකේය කල්පලක්ෂ ගානක් පාරමිතා පුරාගෙන හොයාගත්ත ඒ ධර්මය අපිට මේ විදියට ශ්‍රවණය කරලා අපේ හිත සනස ගන්නට අවස්ථාවක් තමයි මේ අද දවසේදීත් අපිට ලැබිලා තියෙන්නේ. ඉතින් මේ ධර්මයන් අතරින් ගත්තහම මේ අභිධර්මයේ කියලා කියන්නේ ප්‍රඥාවටම ගෝචර වෙන ධර්මතාවයක්. දැන් කවුරු හරි ඉන්නවනම් මේ ධර්මයේ ගැන සැක තියෙන, ඒ බුදුරජාණන් වහන්සේගේ සම්මා සම්බුද්ධත්වයේ පිළිබඳ සැක තියෙන, එයා කරන්න හොඳම දේ තමයි මේ අභිධර්මයේ ඉගෙන ගන්න එක. මොකද මේක මේ සාමාන්‍ය ප්‍රඥාවක් තියෙන කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් ධමයක් නෙවෙයි. ඒ කියන්නේ හොයාගන්න බෑ. දැන් අපිට මේක ඉගෙන ගන්න පුළුවන්. ඉගෙන ගන්නකොටත් හරි අමාරුයි. හිතන්නකෝ මේක මේ සිත් ටික බෙදලා, චෛසික ටික බෙදලා, මේකේ සංප්‍රයෝග විප්‍රයෝග කියලා, චිත්ත වීතියක් ගානේ තියෙන ආකාරය කියලා, මේ ලෝකෙන් ඈතර වෙන ආකාරයේ සෑම දෙයක්ම කියන්න තරම් බුදුන් වහන්සේගේ ප්‍රඥා මහිමේ කොච්චරක්ද කියලා හිතන්නකෝ. දැන් මේ අපි ඉගෙන ගන්නකොට අපේ මේ ඉන්ද්‍රිය ධර්මයන් හොඳට දියුණු වෙන්න ඕන. ඒ ඉන්ද්‍රිය ධර්ම දියුණු වෙන්න අපි මේව හොඳට මෙනෙහි කරන්න ඕන. දැන් මේ ඉගෙන ගන්නකොට අපිට පුළුවන් සද්ධාව හොඳට දියුණු කරගන්න. ඒ තමයි බුදුරජාණන් වහන්සේ බලන්න මේක හොයාගෙන තියෙන අපූර්ව, මේ සිත බෙදලා බලන අපූර්ව. අපිට මේ සිතක් ඇති වෙනකොට ඒක මොකක්ද කියලාවත් හොයාගන්න බෑ. දැන් අර මිලින්ද ප්‍රශ්නේ තියෙනවා. මේ මිලින්ද රජතුමා අහනවා නාගශ්‍රේෂ්ඨ මහරහතන් වහන්සේගෙන්, ස්වාමිනී මේ බුදුන් වහන්සේ කරලා තියෙන අමාරුම වැඩේ මොකක්ද කියලා. අමාරුම වැඩේ මොකක්ද කියලා අහනවා. ඊට පස්සේ මේ කියන උත්තරයක්, මේ බුදුන් වහන්සේ කරලා තියෙන අමාරුම වැඩේ තමයි මේ හිත බෙදලා දක්වලා තියෙන එක. මේ රූපේ බෙදලා දක්වලා තියෙන එක. මේක මේ ලේසි පාසු වැඩක් නෙමෙයි. මේ හිත චෛසික විදියට බෙදලා දාලා හිත විදියට බෙදලා දක්වලා තියෙන එක නම් ලේසි පාසු වැඩක් නෙමෙයි. ඒක තමයි බුදුන් වහන්සේ කරලා තියෙන අමාරුම වැඩේ. අන්න බලන්නේ, අමාරුම වැඩේ තමයි දැන් මේ අපි ඉගෙන ගන්න. එතකොට අන්න අපිට පුළුවන්කම ලැබෙනවා අන්න බුදුන් වහන්සේ කෙරෙහි තියෙන සද්ධාව හොඳට ඉස්මතු කරගන්න. මේ වචනයක් පාසා මෙනෙහි කරලා බලන්න බුදුන් වහන්සේගේ ප්‍රඥා මහිමේ. දැන් ඔන්න ගත්තහම දැන් ඔන්න මම පොඩි කාලේ ඉඳන් හැදුණු වැඩුණේ කතෝලික ගෙදරක. ඉතින් මම ජේසුස් තුමාට බොහොම ආදරය කරනවා. ඉතින් ඒ ආගම් වල කියලා දෙන්නේ මෙන්න දෙවියන් වහන්සේ ගැන තමයි. දෙවියන් වහන්සේ තමයි ඔක්කොම දිහි කරලා තියෙන්නේ. එයාට ඕන විදියට තමයි කටයුතු වෙන්නේ කියන ධර්මතාවනේ. එතකොට දැන් බලන්න, ඒවා කියනකොට අපිට ගැටලු වෙනවා.
මේවා ඔප්පු කරගන්න බෑනේ. දෙවියන් වහන්සේ ඔක්කොම මැව්වා කියනවා. එයාගේ ආදරය තමයි ලැබෙන්නේ කියනවා. එයාට ඕන වෙද්දී හොඳ දේවල් ලැබෙනවා. එයාට ඕන නැති වෙද්දී නරක දේවල් ලැබෙනවා. ඉතින් එතකොට මේ හැම දුකකටම අයිතිකාරයා දෙවියන් වහන්සේ. එහෙම බැලුවොත් එහෙම හැම දුකකටම අයිතිකාරයා දෙවියන් වහන්සේ වෙනවා. ඉතින් මන්නම් කියන්නේ දෙවියන් වහන්සේ වුණා කිව්වා නෙමෙයි මේ මිනිස්සු හදාගත්ත දේවල් කියලායි මන්නම් හිතන්නේ. ඉතින් ජේසුස්තුමා කියන්නේ හොඳ දහමක් දේශනා කරපු උත්තමයන් වහන්සේ කෙනෙක්. හැබැයි බුදුරජාණන් වහන්සේත් එක්ක ගත්තොත් එහෙම ජේසුස්තුමා ඉන්නේ ගොඩක් පල්ලෙහා. තේරුණාද? එතකොට මේ ආගම් වල කිසිම දෙයකට අපි අගෞරව කරනව නෙමෙයි. හැබැයි මේ කියන දේවල් අපිට ඔප්පු කරගන්න බෑ. ඒ දෙවියන් වහන්සේ මෙව්වා කියනවා, අරක කරා කියනවා, මේක කරා කියනවා. නේද? හැබැයි මේ කිසි දෙයක් ඔප්පු වෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ අපුව මෙව්වා කියන එක ඔප්පු කරන්න බෑ. ඒව හොයන්න ගියොත් ප්‍රශ්න කරන්න ගියොත් කියන්නේ එතකොට දේව සාපේට අහු වෙනවා. ඕක තමයි තියෙන්නේ. එතනින් එහාට යන්න බෑ. හැබැයි බලන්න මේ බුදුරජාණන් වහන්සේගේ දහම. බුදුන් වහන්සේ මේ රූපය ගැන බෙදලා පෙන්නනවා ලස්සනට. නාමය ගැන බෙදලා පෙන්නනවා. බුදුන් වහන්සේ කියනවා මේවා Tamanටම දකින්න පුළුවන්. බුදුන් වහන්සේ දේශනා කරන ධහම Tamanටම දකින්න පුළුවන්. දෙවිය මව්පු එක අපිට දකින්න බෑ. ඔප්පු කරගන්න බෑ. විශ්වාසය විතරයි. හැබැයි බුදුන් වහන්සේගේ ධහම Tamanටම දකින්න පුළුවන්. ඒකයිනේ ස්වාක්ඛාතෝ කියලා කියන්නේ. සුව අක්ඛාත තමයි ස්වාක්ඛාතෝ කියලා කියන්නේ. සුව කියලා කියන්නේ Taman සුව කියලා කියන්නේ මනාකොට කියන්නේ. අක්ඛාතෝ කියලා කියන්නේ දේශනා කරා. ස්වාක්ඛාතෝ කියන්නේ ඒක. මනාකොට දේශනා කරලා තියෙනවා. මුලත් නිවැරදි, මැදත් නිවැරදි, අගත් නිවැරදි. මේ ධර්ම බලන්න මේකේ තියෙන පිළිවෙල. සිතක් ගැන කියනකොට කිසි දෙයක අඩුවක් තියෙනවද? අකුසල් සිත් ඉඳලා අරගෙන ගිහිල්ලා නිවනින් අතහරින්න. චෛසික ටික ලස්සනට කියලා දෙනවා. කිසි දෙයක අඩුවක් නෑ. අපිට තියෙන්නේ මේවා තියෙනවද කියලා බලන්න විතරයි. බුදුන් වහන්සේ කියනවා මේවා තියෙනවා. මේ රූපේ ගත්තාම මේවා ටිකක් තියෙනවා. නාමේ ගත්තාම මෙහෙම ටිකක් තියෙනවා කියලා මේ අපිට බලන්න පෙන්නනවා. බුදුන් වහන්සේ මේකම ගන්න කියන්නේ. බුදුන් වහන්සේ දේශනා කරන්නේ මෙන්න මෙහෙම ටිකක් තියෙනවා. හරිද බලන්න. බුදුන් වහන්සේ දුන්න එක එහෙම ගත්තා කියලා අපිට ඒක මේ අවබෝධ වෙන්නේ නැහැ. බුදුන් වහන්සේ කරන්නේ මේව එකක් තියෙනවා මේක හරිද කියලා බලන්න ඔප්පු කරගන්න කියලායි කියන්නේ. ඒකනේ බුදුන් වහන්සේ කියනකොට කියන්නේ අනිත්‍යයි කියලාම කියන්නේ. මේක නිට්ටයද අනිත්‍යද? අනාත්ම ලක්ෂණ සූත්‍ර අරගෙන බලන්න. මහාන මේක නිට්ටයද අනිත්‍යද? අන්න එයා නුවණින් කල්පනා කරලා බලනවා අනිත්‍යයි ස්වාමී. මේක අනිත්‍ය නම් සැපද දුකද? අන්න මෙනෙහි කරලා බලලා දුකයි කියන. මේක එහෙනම් අනිත්‍ය නම් දුක නම් අපි කැමති විදිහට පවත්වන්න බැරි නම් ආත්මතන අනාත්මයි. ඒතකොට බලන්න බුදුන් වහන්සේ දේශනා කරපු ධහම කිසිම තැනක අඩුවක් නැහැ. මුලත් හරි මැදත් හරි අගක් හරි එකක්වත් අඩු නැහැ. ඒකයි ස්වාක්ඛාතයි. සම්දිට්ඨිකයි කියන්නේ මේ අනිත්‍ය කිව්වනම් මේක මෙතනම තියෙනවා දකින්න තියෙනවා. දුකයි කියලා කිව්වනම් මේක මෙතනම තියෙනවා. අනාත්මයි කිව්වනම් මේක මෙතනම තියෙනවා. ඒකයි සම්දිට්ඨිකයි. සං කියලා කියන්නේ තමන්, දිට්ඨිකයි කියන්නේ දකිනවා. තමන්ම දකින්න පුළුවන්කම ලැබෙනවා ධර්ම. ඕක කට්ටියට කවුරුයි බණක් කියනකොට ඒක ඇත්තටම බුද්ධ දේශනාවක්ද නැද්ද කියලා දකින්න තියෙන අපිට දීලා තියෙන හොඳම මේ මිනුම් 6ක් තියෙනවා. මොකද්ද? මේ ධර්මයේ ಗುಣ 6. මේක බුද්ධ දේශනාවක්ද නැද්ද කියලා හරියටම නිශ්චය කරන්න බුදුන් වහන්සේ අපිට දීලා තියෙනවා. තීරි ටික. මෙන්න මේ 6 ගලපලා බලන්න. මේ 6 තියෙනවා නම් තමයි මේක බුද්ධ දේශනාවක් වෙන්නේ. එහෙම නැත්නම් බුද්ධ දේශනාවක් වෙන්නේ. සම්දිට්ඨිකයි කිව්වේ ඒකයි Tamanටම දකින්න පුළුවන්. බලන්න මේ චිත්තචෛසික Tamanටම දකින්න පුළුවන්. අකාලිකයි. ඕනම කාලයකදී අතීතයේ තිබෙත් නාම රූප ඔය ටිකමයි වර්තමානෙත් එහෙමයි අනාගතෙත් එහෙමයි මේ කිව්ව ධර්මයේ නිවන කියන එක ඕනම කාලයකදී අවබෝධ කරගන්න.
අකාලිකයි. ඒහි පස්සිකයි. Tamanට බලන්න පුළුවන් විතරක් නෙමෙයි. තවත් කෙනෙක්ට බලන්න කියලා පෙන්වන්න පුළුවන්. ඒහි පස්සිකයි. එන්න බලන්න කියලා කියන එකයි ඒ කියන්නේ. ඒහි පස්සික. එන්න බලන්න කියලා කියන්න පුළුවන්. දැන් ඒකනේ මම මේ ඕ කට්ටියට කියලා දෙන්නේ. ඕ කට්ටියටත් බලන්න පුළුවන්, මටත් බලන්න පුළුවන්, රහතන් වහන්සේලාත් බලලා තියෙනවා. ඕපනයිකයි කියලා කියන්නේ සිත තුළ උපදවන්න ඕන, සිත තුළ පුරුදු කරන්න ඕන ධර්මයක්. ඕපනයිකයි කියන්නේ උපදවනවා කියන්නේ. පච්චත්තං වේසබ්බෝ විඤ්ඤෝ හීති කියලා කියන්නේ විඤ්ඤෝ හීති කියලා කියන්නේ නුවණැත්තන්ට පච්චත්තං වේති සබ්බෝ නුවණැත්තන්ට නුවණින්ම අවබෝධ කරන්න පුළුවන් දහම. මෝඩයන්ට නෙමෙයි. නුවණින් අවබෝධ කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා මෙන්න මේ දහම මේ ಗುಣ 6 අපට හොඳට වැටහෙන්න ගන්නවා මේ දහම අභිධර්මයේ හදාරගෙන යද්දි. ඔකට දකින්න සිත දිහා. ඔය කියලා දෙන ඒවා ඇත්තටම තියනවද නැද්ද කියලා දකින්න. අන්න එතකොට මේ ධර්මයේ කෙරෙහි සද්ධාව ඇති වෙයි. ධර්මයේ කෙරෙහි සද්ධාව ඇති වෙනකොටම මේ ಗುಣ 6 එතන පේනකොට අන්න ඒ ಗುಣ 6 තියෙන ධහම දේශනා කරේ බුදුන් වහන්සේ. එහෙනම් අවබෝධ කරගෙන එහෙනම් උන්වහන්සේ කෙරෙහි සැකයක් නැහැ. එහෙනම් මේ ධහම අවබෝධ කළා තමයි රාග ද්වේෂ මොහ නැති වෙන්නේ කියලා තේරෙනවා නම් අන්න සංඝ භාවයට තමන්පත් වෙලා. අන්න එතකොට අර තෙරුවන් කෙරෙහි සද්ධාව ඉස්සෙල්ලා හදා ගන්නවා කියන්නේ මේ ශාසනය තුල විශාල දෙයක්. දැන් සෝවාන් වෙනකොට තෙරුවන් කෙරෙහි ಗುಣ දැනම අචල සද්ධාවේ පිහිටනවා කියන්නේ සෝවාන් කෙනාගේ ලක්ෂණය. ඉතින් ඒක නිසා ඒව හදා ගන්න බලන්න. හොඳයි. ඉතින් ඒක නිසා අපි බොහොම සද්ධාවෙන් යුතුව ඉතින් මේවා ඉගෙන ගන්නකොට නිකන් ඔහෙ කටපාඩම් කරන්න එපා. කටපාඩනුත් කරන්න මම මේ කියන්නේ නුවණින් කල්පනා කරගන්න භාවනාවක් කරන්න. බොජ්ජංග ධර්ම වඩාගන්නේ කොහොමද කියලා හිතන්න. ඉන්ද්‍රිය ධර්මයන් වඩාගන්නේ කොහොමද කියලා හිතන්න. එහෙම හිත මේ ධර්මයේ මෙනෙහි කර කර තෙරුවන් කෙරෙහි සද්ධාව ඇති කරගන්න. හිත හදාගන්න බලන්න. ඒක තමයි මේ ඉගැන්වීමෙත් මගේ අරමුණ. ඒ වගේම ඔය කට්ටියට ප්‍රයෝජනයක් වෙන්නේ. නැත්තම් අභිධර්මයේ නිකන් දැනගත්තා කියලා මේ ජීවිතේට තියෙයි. ඒක නිසා ඒකෙන් අපේ පුළුවන් තරම් පාරමිතා ශක්තිය බෝධිපාක්ෂික ධර්ම ටික දියුණු කරගන්න උත්සාහවත් වෙන්න. ඒක තමයි වැදගත්ම දේ. ඉතින් අද දවසේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් අපි පංචස්කන්ධේනේ මේ හොයාගෙන යන්නේ. මොකද මේ දුක ඇති කරන්නේ මේක නිත්‍ය දෙයක් තියෙනවා, සැප දෙයක් තියෙනවා, ආත්ම දෙයක් තියෙනවා කියලා දකින නිසා. මම මගේ කියලා කෙනෙක් ඉන්නවා කියලා දකින එක. ඒක නිසා බුදුන් වහන්සේ අපට සරල කළා මේක බෙදලා බලන්න. මේක බෙදලා බලනකොට ඔන්න පංචස්කන්ධයක් තියෙනවා. ස්කන්ධ කියන්නේ ගොඩක්. ඔන්න දැන් අපි මේ සිත තමයි ඉස්සෙල්ලාම බෙදලා බැලුවා. ওই සිතක එකකවත් හිටියද මම කියලා කෙනෙක්. නෑ, අකුසල් සිත් 12ක් තිබ්බා. අහේතුක සිත් 18ක් තිබ්බා. කාමාවචර කුසල විපාක ක්‍රියා කියලා තිබ්බා 24ක් තිබ්බා. රූපාවචර කුසල විපාක ක්‍රියා තිබ්බා 15ක් තිබ්බා. අරූපාවචර කුසල විපාක ක්‍රියා තිබ්බා 12ක් තිබ්බා. ලෝකෝත්තර සිත් 8ක් තිබ්බා සාමාන්‍ය ක්‍රමයට නැත්තම් 40ක් නේ. ඔක්කොම 89ක් හරි 121ක් හරි එනවා. එතකොට ඔය කට්ටියට කුසල් අකුසල් සිත් ඇති වෙනකොට මේවා දකින්න බලන්න. එතකොට දකින්න මේක සිතක් මිස මම කියලා දෙයක් නෙමෙයි. සිතක් කියලා දකින්න. තමන්ට තරහක් ඇති වුණාම මේ තරහ සිතක් නෙමෙයි. මට ඒක ගුරුවරයෙක් එක දවසක් කිව්වා මේ එක ස්වාමීන් වහන්සේ කෙනෙක්ට තරහ ගිහිල්ලා. එතකොට මට කිව්වා ආයශුතුන් අන්න තරහ සිතක්. අර තරහ සිතක්. මම කිව්වා ඔව් ස්වාමීන්. මට අභිධර්මයේ උගන්වපු ගුරුවරයා තමයි ඔක කියලා දුන්නේ. ආයශුතුන් අන්න තරහ සිතක්. තරහ පුජ්‍යලෙක් කිව්වේ නෑ. තරහ සිතක්. තරහ සිතක් කියලා දකිනවා නම් අන්න තරහක් එන්නේ නෑ. සිතක් පමණයි. අන්න ලෝභ සිතක්, දේශ සිතක්, මෝහ සිතක් ඔහොම දකින්න. එතකොට කිසිම ගැටලුවක් එන්නේ නෑ. ඒක නිසා මේ ක්‍රම හදාගන්න ජීවිතේ කෙලස් නැති කරගන්න. ඒකට අර නිතරම නුවණ යොදා ගන්න උත්සාහවත් වෙන්න. ඉතින් ඒක නිසා ඔන්න ඔය විදිහට සිත් ගැන අපි කතා කරා. දැන් අපි කතා කරන්නේ චෛසික ධර්ම ගැන. මේ චෛසික කියන එක තමයි වැදගත්ම දේ.
දැන් අපි සිත කියලා කිව්වේ මොකද්ද? විඥාන. විඥාන ස්කන්ධ. අරමුණ දැනගන්නවා. ඇහත් තියෙනවා නම්, බාහිර රූපයකුත් තියෙනවා නම්, ආලෝකයක් තියෙනවා නම්, මේ හේතු නිසා අන්න අරමුණ දැනගන්නවා. අන්න ඉස්සල්ලාම ඇති වෙන්නේ සිත. මේ සිතට කරන්න පුළුවන් අරමුණ දැනගන්න එක විතරයි. හැබැයි මේ සිතෙන්ම මේ සිත හට ගන්නකොටම ඇති වෙනවා තවත් ධර්මතා ටිකක්. ඒක සිතම නෙමේ. හැබැයි සිත නොවෙනවා කියන්නත් බැහැ. මේ සිතත් එක්ක මේ සිතෙන් කරන්නේ මූලික සිතෙන් විඥාණයෙන් කරන්නේ අරමුණ දැනගත්ත පමණයි. සිතක් ඇති වෙන්නේ අරමුණක් නිසා. මම ඇති කරා නෙමෙයි. ඒතකොට මේ ඇති වෙච්ච සිත් ටික මේ සිතෙන් කරන්නේ අරමුණ දැනගත්ත පමණයි. නැත්තම් උප්පත්ති ඇති කරා ওই වගේ කාරණා ටිකක් විතරයි. හැබැයි අපි රූපයක් දැක්කහම එන ක්‍රියාවලියක් වෙනවනේ මේ මනසේ. දැන් විඥාණයෙන් කරන්නේ අරමුණ දැනගන්නවා විතරයි. විපාකයක් හදනවා විතරයි. ප්‍රතිසන්දියක් කරනවා විතරයි. හැබැයි දැන් අරමුණක් අපි දැක්කහම ඔයටත් වඩා දේවල් වෙනවනේ අපි ඇති. නේද? මොනවද වෙන්නේ? අරමුණක් දැක්ක ගමන් මොකද වෙන්නේ? වේදනාවක් දැනෙනවා. සැප එකක්, දුක් එකක් කියලා දැනෙනවනේ. එතකොට හඳුන ගන්නවා. එතකොට ලස්සනයි හොඳයි කියලා හිතෙනවා. ගහන්න ඕන මරන්න ඕන කියලා හිතෙනවා. කුසාසිත ඇති වෙනවා, අකුසාසිත ඇති වෙනවා. මේව ඇති වෙන්නේ එහෙනම් මොන වලින්ද? අන්න මේවට තමයි චෛසික කියන්නේ. දැන් වේදනාවක් දැනෙන එක රූප වලට දැනෙන එකක්ද? රූප වලට එහෙම කරන්න බෑ. අපි ඉස්සරහට කතා කරමු රූපේ කියන්නේ තද ගතියක්, වැగిරෙන ගතියක්, උෂ්ණ ගතියක්, වායු ගතියක්. ඒකේ තියෙන ශක්තිය තමයි තද කියන ශක්තිය, වැగిරෙන කියන ශක්තිය, ඇලෙන ශක්තිය, බැඳෙන ශක්තිය, පිම්බෙන ශක්තිය. හැබැයි ඒවට පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ වේදනාවක් දැනගන්න, විඳින්න අරමුණ, හඳුන ගන්න, කුසල් හදාගන්න, අකුසල් හදාගන්න, ගහන්න ඕන, මරන්න ඕන, රාගසිත, ද්වේෂසිත, මෝහසිත. ඕවා මේ රූප ටිකට බෑනේ. තේරුණාද? විඥාන සිතෙනුත් කරන්නේ අරමුණ දැනගත්ත පමණයි. අන්න එතකොට එතුරින් එහාට මේ සිතේ වෙන ක්‍රියාවලියක් තියෙනවා නම් ඒ හැමදේම වෙන්නේ මම නිසා නෙමෙයි. මෙන්න මේ චෛසික ධර්ම නිසා. චෛසික ධර්ම නිසා. චෛසික කියලා කියන්නේ සිතත් එක්කම ඇතිවෙන, සිත ගන්න අරමුණම ගන්න, සිතත් එක්කම නිරුද්ධ වෙන, සිත ඇතිවන වස්තුවේම ඇතිවෙන ධර්මතාවයක්. සිතත් එක්කම තියෙන දෙයක්. මම නිකන් උදාහරණයක් කියන්නම් මේ චෛසික කියන්නේ මොකක්ද කියලා. දැන් ඔන්න සබන් කෑල්ලක් කියන නිෂ්පාදනයක් ලෝකෙට එනවා කියන්නේ. සබන් කියන නිෂ්පාදනයක් ලෝකෙට එන්න ඕන. එතකොට මේ සබන් කියන නිෂ්පාදනේ එන්න දැන් මේක හදපු අයිතිකාරයක් කියන මම තමයි මේක හැදුවේ. සබන් කෑල්ල හැදුවේ මම කියලා කියනවා. හැබැයි හොඳට විමසලා බැලුවොත් මේක කිසියම් වූ නිෂ්පාදනයක ප්‍රතිඵලයක් නේ. අර අයිතිකාරයා මම හැදුවා කිව්වට එයා හදපු එකක්ද ඔක ඇත්තටම? නෑ, නිකන් කියනවා මගේ කියලා. මම කියලා කියනවා. හැබැයි කරපු දෙයක් නෑ. එතකොට මෙන්න මේ ආයතනයක මේ සබන් කෑල්ල ගන්න, ඒ තෙල් හදන්න ඕන, ඊට පස්සේ නොඑක් කටයුතු කරන්න එක එක සේවකයෝ ඉන්නවනේ. ඒ කට්ටිය පාලනය කරන්න තවත් ඉන්නවා, යන්ත්‍ර සූත්‍ර තියෙනවා. ඔහොම යම්කිසි අර ප්‍රධානියා දෙන අණ ටික ප්‍රධානියා කියනවා මේක කරන්න, මේක කරන්න, මේක කරන්න. ඒ කියන්නේ ප්‍රධානියා මූලික වුණේ නැත්තම් අර සේවකයෝ කිසිම වැඩක් කරයිද? ආයතනයක් බිහි වෙයිද? නිෂ්පාදනයක් එළියට එයිද? ඔය කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඒ අර ප්‍රධානියා වගේ තමයි විඥානසිත. එයා හරහා තමයි සියලු නිෂ්පාදන සිද්ධ වෙන්නේ. එයා අරහා තමයි අර පොඩි කටයුතු ඔක්කොම වෙන්නේ. අන්න ඒ වගේ තමයි සිත කරන්නේ අර ප්‍රධානියා කරන්නේ අනකරන එක විතරයි. එයා මූලික වුණා විතරයි. හැබැයි එතනින් එහාට වැඩ ටික කරන්නේ කවුද? අර සුළු සේවකයෝ යන්ත්‍ර සූත්‍ර යොදාගෙන නිෂ්පාදනය කරනවා. අන්න ඒ වගේ මේ සිතෙන් ගත්ත අරමුණ
සිත විසින් දැනගත්තට පස්සේ එතනින් එහාට හඳුනාගන්නේ විඳින්නේ චේතනා හදන්නේ කුසල අකුසල් කරන්නේ සද්ධාව හදන්නේ ඒ වගේම සතිය ලැජ්ජා බය කියන ওই කුසල් ටික හදන්නේ ඒ වගේම ලෝභය මාන්නය තණ්හාව මේ අකුසල් ටික හදන්නේ කවුද මෙන්න මේ චෛසික කියන ධර්මතාව නිසා එතකොට මෙන්න මේ සිතත් එක්කම තමයි මේ චෛසික කියන ධර්මතාව ඇති වෙන්නේ අන්න බලන්න සිත හට ගන්නවනේ යම් වෙලාවක මේ සිත හටගන්නෙම හටගන්නකොටම තමයි පෙරපසු වෙන්නේ නැතුව චෛසික හටගන්නවා. හැබැයි චෛසික කියන්නේ එකක් හිත කියන්නේ තවත් එකක්. සිතත් එක්කම හටගන්නවා. සිත නිරුද්ධ වෙනකොට ඒකත් නිරුද්ධ වෙනවා. දැන් බලන්න ප්‍රධානියා මූලික කරගෙනනේ අර ආයතනයේ වැඩ ඔක්කොම ඒ කට්ටිය සේවයට වාර්තා කරලා වැඩ කරන්න ගන්න. හැබැයි ප්‍රධානියා යම් වෙලාවක මේ ආයතනයේ වහපු ගමන් මේ කට්ටියටත් යන්න සිද්ධ වෙනවා. ඒක නිසා මෙන්න මේ සිත කියන එක තමයි ප්‍රධාන වෙන්නේ මේකත් එක්ක තවත් ධර්මතාව ටිකක් තියෙනවා. ඉතින් ඒක නිසා අපි කොලේ අරගෙනම ටිකක් කතා කරමු මේ චෛසික කියන එක ඇත්තටම ගොඩාක්ම වැදගත් දෙයක්. අපේ ওই මමත්වේ නැති කරන්න හොඳ දෙයක්. දැන් මේ සිජ්ජන ඉගෙන ගන්නකොට ඕ කට්ටිය පුළුවන් තරම් මේ මම කියන එක නැති කරගන්නයි උත්සාහවත් වෙන්න ඕන. ඒ කියන්නේ අපි හිතන් ඉන්න ඕනේ මේක මම කියනකොට මම කියලා දෙයක් තියෙන්න ඕන. හැබැයි මෙතන තියෙන චිත්තචෛසික කියලා දකිනකොට අර මම කියන එක නැති කරගන්න පුළුවන්. ඊට පස්සේ මගේ කියලා හිතෙන්න පුළුවන්. මගේ කියලා හිතුවත් මෙන්න මේ චිත්තචෛසික ධර්ම තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ කියලා දැක්කම ওই මගේ කියන ධර්මතාවයත් අයින් වෙනවා. මගේ ආත්මය කියන එක. දැන් මගේ ආත්මය නම් මට ඕන විදියටනේ වැඩ වෙන්න ඕන මමනේ මෙතන වැඩ කරන්නේ. හැබැයි හොඳට බලන්න මේ සිත් අපි 89ක් කතා කරනකොට මේ සිත් වලට පුළුවන් ඒ කෘත්‍ය කරන්න. ලෝභ සිතට පුළුවන් ලෝභය ඇති කරන්න. මම කරා නෙමෙයි. ඒ ලෝභ සිතක් තියෙනවා නම් ඒක කෘත්‍යයක් තියෙනවා. ඒ කෘත්‍ය නිසා තමයි මේ කාර්යය උනේ. ඒ වගේ මේ චෛසික ගැනත් ඉගෙන ගන්නකොට ඔය ආත්ම සංඥාව හොඳට නැති කර ගන්න පුළුවන්. දැන් ඕක කට්ටිය හිතනවා මම තමයි රහ බැලුවේ. මම තමයි සුවඳ බැලුවේ. මම තමයි හඳුනගත්තේ. මගේ තමයි කුසල්සිත. දැන් චෛසික ඉගෙන ගන්නකොට තේරෙයි ඒක එකකින් කරපු එකක් නෙමෙයි. මේ චෛසික වල තියෙන කෘත්‍යයක් නිසා වෙච්ච දෙයක්. මම කරපු දෙයක් නෙමෙයි. තේරුණාද? ඉතින් අන්න ඒක නිසා මේවා ඉගෙන ගන්නකොට ඔන්න ඔය දෘෂ්ටි ගොඩාක් අයින් කරගන්න පුළුවන්. ඒ විදිහට ඉගෙන ගන්න. ඒ විදිහට මෙනෙහි කරා. එතකොට ගොඩාක් හොඳයි ඈ. එහෙනම් අපි කතා කරගෙන යමු. මේ සිත කියන එක ඇත්තටම චිත්තක්ෂණයක් කියන එක තමයි කියන්නේ. කුඩා චිත්තක්ෂණ නම් 3ක් තියෙනවා. නැත්තම් චිත්තක්ෂණයයි. නිකම්ම සරලව කිව්වොත් එහෙම දැන් මේ සිතක් මේ රූපයක් ගත්තාම ඒ මේ රූපය ඇතිවන දැන් රූපයක් කියන්නේ විගහට ඇති වෙවි නැති වෙවි බිදි යනවා. බිදි යනවා. එතකොට මේ සිතත් එක්ක රූපේ ගත්තොත් එහෙම සිත් 17ක් ඇති වෙන කාලයක්. සිතත් එක්ක රූපේ ගත්තොත් එහෙම සිත ඇති වෙනවනේ යම් කාලයක්. එතකොට මේ සිත් 17ක් ඇති වෙන කාලයක් තමයි රූපයක් තියෙන්නේ. චිත්තක්ෂණ 17ක් කියලා කියන්නේ. එතකොට ඔන්නෝම සිතත් එක්ක එතකොට බලන්න එතකොට මේ රූපේ කියන එකත් විගහට බිඳලා යන එක. එතකොට එච්චර බිඳලා යන රූපේ කියන එක සිතත් එක්ක ගලපලා බැලුවොත් එහෙම සිත් 17ක් ඇති වෙන කාලයක් තමයි රූපයක් තියෙන්නේ. එතකොට රූපයක් ටිකක් වැඩිපුර කාලයක් තියෙනවා. හැබැයි සිත කියන එක එහෙම වැඩි කාලයක් තියෙන්නේ නැහැ. සිත කියන එක එහෙම වැඩි කාලයක් තියෙන දෙයක් නෙමෙයි. හැබැයි අපි සිතේ තියාගෙන ඉන්නේවා. සිත කියලා කියන්නේ බොහොම චිත්තක්ෂණයයි තියෙන්නේ. දැන් මෙතන කවුරු හරි ගැහුවා කියලා හිතුණා නම් එච්චරයි. හැබැයි ඒව තියාගෙන ඉන්න තරම් මේව මොනවාද? පරම්පරා වශයෙන් ගොඩක් එකක් ඉදිරියට හරන් තියෙනවා. එතකොට මතක තියාගන්න චිත්තක්ෂණ 17ක් තමයි රූපයක් තියෙන්නේ. තප්පර වලින් කියන්න බෑ මිනිත්තු වලින් කියන්න බෑ මේවා.
නමුත් හිතන්න සිතක් සිත් 17ක් ඇති වෙන කාලයක් තමයි රූපයක් තියෙන්නේ. එතකොට මේ සිත කියන එක රූපයට වඩා අඩු කාලයක් තමයි තියෙන්නේ. එතකොට මේ සිතෙත් තියෙනවනේ මේක හට ගන්නවනේ සිතක්. ඒකට කියනවා උප්පාද. ඒ හටගත්ත සිත පවතිනවා. තිති. ඊට පස්සේ ඒක නැති වෙලා යනවා බංග. ඒකනේ අපි කුසල් සිතක් හදලා තියෙනවා. ඊළඟ මොහොතේදී අකුසල් සිතක් ඇති වෙනවා. ඉතින් අර කුසල් සිතම තිබ්බනම් අකුසල් සිතක් හැදෙන්නේ කොහොමද? එහෙම තියෙන්න බෑනේ. කාමාවචර සිතක් ඇති වෙලා ඔන්න රූපාවචර සිත් ඇති වෙනකොට කාමාවචර සිත් නැහැ. ඇති වෙලා නැති වෙලා ගිහිල්ලා. එතකොට මෙතනදී එකටම පවතින හිතක් නැහැ කිසිම මොහොතකදී. මෙතන ඇති වෙන සිතක් තියෙනවා නම් ඊළඟ මොහොතේදී චිත්තක්ෂණයේදී අර ඉස්සෙල්ලා ඇති වෙච්ච සිත් එකක්වත් නැහැ. හැබැයි පරණ සිත නිරුද්ධ වෙන්නේ අලුත් සිතක් හදන්න උපකාර කරලා. පරණ සිත නිරුද්ධ වෙන්නේ අලුත් සිතක් හදන්න උපකාර කරලා. ඒකයි මේ પરම්පරාව කැඩෙන්නේ නැතුව තියෙන්නේ. දැන් හිතන්න මේ ඔය මේ මීකිරි වගේ ඒවා ගත්තාම අපි අර ඒකේ මුහුන් කියලා ටිකක් ගන්නවනේ. ඉස්සෙල්ලා හදපු මීකිරි වල මුහුන් ටිකක් අරගෙන තමයි මම අහලා තියෙන විදිහට අලුත් මීකිරි හදන්නේ. නේද? එතකොට අර පරණ එක නැති වෙනවා. ඒ වගේ තමයි මේ දැන් ඇති වුණ සිත නිරුද්ධ වෙනවා චිත්තක්ෂණයකින්. හැබැයි ඒ සිත නිරුද්ධ වෙන්නේ තවත් සිතක් හදන්න උපකාර කරලයි. හැබැයි මේ දැන් ඇති වෙච්ච සිත අර ඉස්සෙල්ලා ඇති වෙච්ච සිතද නැහැ. හැබැයි ඒ සිත නොවෙනවද? එහෙම කියන්නත් බෑ. මොකද ඒ සිතේ හේතුවක ඵලයක්. අන්න ඔය වචනේ තමයි හරියටම. පෙර තිබ්බ සිතේ හේතුවේ දැන් පෙර තිබ්බනේ සිතක් ඒක හේතු වෙනවා අලුත් සිතක් හදන්න. එතකොට අලුත් සිත තමයි ඵලය. එතකොට මේ ඵලය කියන සිතම ඊළඟ සිත හදනකොට ඒකම හේතුවක් වෙනවා. හේතුවක් වෙලා අලුත් සිතක් හදනවා මේක නිරුද්ධ වෙනවා. ඉතින් ඔන්න ඔහොම තමයි પરම්පරාවක් යන්නේ. එතකොට පෙර ජීවිතේ තිබ්බේව එකක්වත් මේ ජීවිතේ නැහැ. මේ ජීවිතේ තියෙන එකක්වත් ඊළඟ ජීවිතේ නැහැ. එතකොට කොහොමද එහෙනම් අපි මේ ආයෙත් ඉපදෙනවා කියලා කියන්නේ? ඒවට අපි හේතුඵලයක් විදිහටයි දකින්න ඕනේ. ඒවා අපි ඉස්සරහට කතා කරමු. ඒක මොකක්ද කියලා හරියටම දැනගමු. ඉතින් අදට තියෙන පාඩම අපි කරගෙන යමු. එතකොට මේ චෛසික කියන්නේ මොකක්ද කියලා කියනවා. ඒ තමයි ඒකුප්පාද නිරෝධාච ඒකාලම්බන වත්තුක. මේ ગાථා පාඩම් කරගන්න. මේවා මේ අභිධර්මාර්ථ සංග්‍රහයේ තියෙන ગાථා. මේ පුළුවන් නම් පාඩම් කරගන්න, නැත්නම් ප්‍රශ්නයක් නැහැ. මේවා පාඩම් කරගත්තොත් හරි පහසුයි අභිධර්මයේ මතක තියාගන්න. ඒකුප්පාද නිරෝධාච ඒකාලම්බන වත්තුක. චේතෝ යුත්තා දීපඤ්ඤාස ධම්මා චේතසිකා මත. ඉතින් අපි ඉගෙන ගන්න කාලේ අපි ඔය ඉස්සල්ලා උගන්වපු ඒවා ગાථා ආදිය පාඩම් නැත්නම් ඊට පස්සේ ඒවා ගන්නන්නේ. දැන් මම ඉගෙන ගන්න කාලේ ඉස්සල්ලා දවසේ උගන්වපු සිත් ටික, චෛසික ටික, මේ ગાථා ඔක්කොම පාඩම් දෙන්න ඕන. ඊළඟ දවසේ යනකොට ඒ ටික දුන්නොත් තමයි අලුත් පාඩමක් පටන් ගන්නෙ. එහෙමයි සාමාන්‍යයෙන් අභිධර්ම ඉගෙන උගන්වන්නේ. ඉතින් ඒක නිසා ඔය කට්ටිය උත්සාහ කරන්න මේ පාඩම් කරන්න. ඉතින් ඊට පස්සේ දැන් මේ චෛසික කියන එක අපිට හොඳටම තේරුම් ගන්න පුළුවන් මේ ලක්ෂණ හතරකින්. ඒ තමයි ඒකුප්පාද. මේ සිතත් එක්කම මේ චෛසික හට ගන්නවා. එකටම හට ගන්නවා. නිරෝධාච. නිරෝධ වෙනවා. ච කියන අර්ථයේ ද කියන අර්ථය යෙතන කරන්නේ. ච කියන එකේ අර්ථය. ඒකාලම්බන. එකම අරමුණම ගන්නවා. මම කියන්නේ සිතක් ඇති වෙන්නේ ආරම්භණයක් නිසා. දැන් ඇසට රූපයක් කියන එක ආපුවම තමයි චක්කු විඥානය කියන සිතක් ඇති වෙන්නේ. කනට ශබ්දයක් කියන අරමුණ ආවොත් තමයි සෝත විඥානය කියන සිතක් ඇති වෙන්නේ. ඒ වගේ මේ සිතක් ඇති උනේ යම් දෙයක් අරමුණු කරගෙනද අන්න ඒ සිත ඒ අරමුණ නිසා ඇතිවන චෛසිකත් ඇති වෙන්නේ මේ ආරම්භණයම අරමුණු කරගෙන. සිතක් ඇති වුණා නම් යම් කිසි අරමුණක් අරමුණු කරගෙන ඒ චෛසිකත් ඇති වෙන්නේ ඒ අරමුණම
අරමුණු කරගෙන. ඒ කියන්නේ ඒ සම්බන්ධයෙන් දැන් ඔන්න ඇහැට රූපයක් ලැබෙනවා. එතකොට මේ ලැබපු රූපය කෙරෙහි ඉස්සෙල්ලාම දැනගන්නවනේ සිතක් ඇති වුණානේ. ඒ සිත ඇති උනේ මොකක් නිසාද? බාහිර අරමුණ නිසා. තේරුණාද? එතකොට ඒ සිත නිසා යම් කිසි වේදනාවක් හඳුන ගැනීමක් කුසාසිතක් අකුසාසිතක් මේව ඔක්කොම ඇති වෙන්නේ මොකක් නිසාද? අර සිත ගත්ත අරමුණ නිසාම තමයි. ඔන්න ඕකයි උතනදි තේරුම් ගන්න ඕන. අරමුණු කියලා කියන්නේ රූප, ශබ්ද, සුවඳ, රස, ස්පර්ශ, ඒ වගේම මනසට නම් ධර්ම අරමුණු. ඒ කියන්නේ සිතුවිලි කියන ඒවා. එතකොට මේ ආරම්භණයන් නිසා තමයි සිතක් හටගන්නේ. ඕක මතක තියාගන්න. එතකොට සිතෙන් කරන්නේ දැනගත්ත විතරනේ අරමුණ. එතනින් එහාට කටයුතු වෙන්නේ අර ගත්ත අරමුණ නිසාම තමයි. එතකොට සිත ඇති වෙන්නේ රූප අරමුණු නිසා, රූපාදී අරමුණු නිසා, මම නිසා නෙමෙයි. චෛසිකත් හටගන්නේ ඒ ගත්ත ආරම්භන නිසාම තමයි, මම නිසා නෙමෙයි. අන්න ඒක හේතුඵල දකින්න නිතරම. මේ අනිත්‍ය සංඥාව හොඳට අපට වැටහෙන්නේ හේතුඵලයේ දකිනකොට. හේතු දකිනකොට. තේරුණාද? මේ හේතු දකිනකොට තමයි ওই ආත්ම සංඥාව ගෙලිවිලා යන්නේ. ජේ ධම්මා හේතුප්පවා තේසං හේතුන් තථාගතෝ ආහ කිව්වේ. ඒකනේ. සරියුත් තෙරුන් වහන්සේට මේවා ඔක්කොම හේතුන්ගෙන් හටගත්ත දෙයක්. එන්නේ හේතු ගැන බුදුන් වහන්සේ කියලා දෙනවා. අන්න එතකොට සරියුත් තෙරුන් වහන්සේට හොඳට තේරුණා එහෙනම් මෙතන මම කියලා දෙයක් නෙමෙයි. රූපෙට හේතු තියෙනවා. නාමයට හේතු තියෙනවා. එහෙනම් හේතු නිසා මේවා ඇති වෙනවා. හේතු නැති වෙන ධර්මතාවයක් මිස මම කියලා ගන්න දෙයක් නෙමෙයි. ඉතින් අපි මේ විදියට මේ ජීවිතයේ හොඳට මේ හේතුඵල හොඳට පුරුදු කරගත්තොත් අන්න අපටත් අර සරියුත් තෙරුන් වහන්සේ බණ අහනකොටම නිවන් දැක්කා වගේ ඒක හොඳට වැටහෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ අභිධර්ම ඉගෙන ගන්නවා කියන්නේම විපස්සනා භාවනාවක් ඈ. විපස්සනා භාවනාව. ඊට පස්සේ දැන් තේරුණානේ ඒකාලම්බන කියන්නේ මොකක්ද කියලා. එකම අරමුණ ගන්නවා. ඒ සිතගත් ආරම්භනේ අරගෙන තමයි ඒ සම්බන්ධයෙන් චෛසික ඇති වෙන්නේ. රූපයක් නිසා යම් කිසි වේදනාවක් ආදී ඇති වෙනවනම් ඒ රූපේ නිසා ඇතිවෙච්ච සිත නිසාම හේතු කරගෙන ඒ ආරම්භනේ නිසාම තමයි ඇති වෙන්නේ. එතකොට මේ චෛසිකයේ ලක්ෂණය තමයි ඒක උපාද සිතත් එක්කම හට ගන්නවා, සිතත් එක්කම නිරුද්ධ වෙනවා. ඒ සිතගත් ආරම්භණයම ගන්නවා. ඊට පස්සේ ඒක වත්තුකා. ඒ වත්තුකා කියලා කියන්නේ සිත හට ගන්න තැන් තියෙනවනේ. සිත හට ගන්න වස්තු ස්ථාන තියෙනවා 6ක්. ඒ තමයි ඇස සිත හට ගන්න තැන. කන සිත හට ගන්න තැන. නාසය සිත හට ගන්න තැන. දිව සිත හට ගන්න තැන. කය සිත හට ගන්න වස්තුව. මේවට කියන්නේ වස්තු. චක්කු වස්තුව, සෝත වස්තුව, ගාන කියලා කියන්නේ නහය කියන එක. ගාන වස්තුව, දිව කියන්නේ જીවහා වස්තුව, කය කියන්නේ කාය වස්තුව. මේවා සිත හට ගන්න වස්තු පහ. ඊට පස්සේ හෘද වස්තුව. ඔන්න ඔය සිතක් හට ගන්නවා නම් හට ගන්න පුළුවන් වස්තු තියෙන්නේ 6යි. මොනවාද? චක්කු වස්තුව, සෝත වස්තුව, ගාන වස්තුව, જીවහා වස්තුව, කාය වස්තුව, හෘද වස්තුව. ඔන්න ඔය කියන තැන්වල තමයි සිත කියන එක හටගන්නේ. ඒවා තමයි වස්තු. ඒ සිත කියන එකක් දැන් අපි කියවනේ ආයතනයකින් සබන් කියන නිස්පාදනයක් කරනවා කියලා. ඒ නිස්පාදනය ඇති කරගන්න ආයතනය තමයි මේ කියන්නේ. වස්තුව. ඒ සිත් ඇති වෙන්න පුළුවන් වස්තු. ඔන්න ඔය ඇසුරු කරගෙන ඇස ආයතනය ඇසුරු කරගෙන සිත් ඇති වෙනවා. ඒකට ඇස කියන්නේ සිත් ඇති වෙන්න වස්තුවක්. අන්න ඒ වගේ මෙන්න මේ සිත හට ගන්න වස්තුවෙම හට ගන්නවා. දැන් ඇස ඇසුරු කරගෙන ඒක වස්තුවක් කරගෙන සිත ඇති වුණා නම් එතනම තමයි චෛසික හට ගන්නවා. ඒ ආරම්භණයට ගැලපෙන විදියට. කන ඇසුරු කරගෙන කන වස්තුවේ සිතක් හටගත්තා නම් ඒ වස්තුවම ඇසුරු කරගෙන මේ චෛසිකත් හට ගන්නවා. නහය කියන එක ඇසුරු කරගෙන ඇති වෙනවා නම් එතනම චෛසික හට ගන්නවා. දිව කියන එක ඇසුරු කරගෙන ඇති වෙනවා නම් එතනම ඇසුරු කරගෙන චෛසික ඇති වෙනවා. අන්න ඒකයි ඔය ඒක වත්තුකා කියලා කියන්නේ. චේතෝ යුත්තා දීපඤ්ඤාස ධම්මා චේතසිකා මත. අන්න කියනවා මේ වගේ තියෙන මේ ලක්ෂණයෙන් 4න් යුතු චෛසික ධර්ම 52ක් තියෙනවා. දීපඤ්ඤාස කියන්නේ එකයි. පඤ්ඤාස කියන්නේ 50යි, දී කියනකොට 2යි. තේරුණාද?
එතකොට මතක තියාගන්න චෛසික කියලා කියන්නේ කියනකොට ඒකේ ලක්ෂණ හතරයි. සිතත් එක්කම ඇති වෙනවා, සිතත් එක්කම නිරුද්ධ වෙනවා, සිත ගත්ත අරමුණම ගන්නවා, සිත ඇතිවන වස්තුවේම ඇති වෙනවා. ඔන්න ඕකට තමයි චෛසික කියලා කියන්නේ. ඒවා 52ක් තියෙනවා. එතකොට අපි අද කතා කරනවා ඒ චෛසික 52ම කියන්නේ කොහොමද හැදෙන්නේ කියලා අපි කියලා දෙනවා. ඊට පස්සේ අපි අද කතා කරන්නේ මේ අන්‍ය සමාන චෛසික ධර්ම ටිකක් තියෙනවා. ඒ ටික විතරක් අපි අද කතා කරමු. ගොඩාක් කතා කරොත් ඒකෝ කට්ටියට තේරුම් ගන්න අමාරු වෙන්න පුළුවන්. එතකොට මෙතන ගාථාවකුත් තියෙනවා. තේ රසඤ්ඤ සමානාච චුද්දසා කුසලා තතා සෝබනා පංච වීසාති දීපඤ්ඤාස පෞච්චරේ. දැන් මේකෙදි කියනවා ඕකෙදි කරන්නේ මේ චෛසික බෙදලා දක්වන ආකාර ටිකක් මේ කියන්නේ. 13ක් වූ අන්‍ය සමාන චෛසිකද, එසේම 14ක් වූ අකුසල චෛසිකයෝද, 25ක් වූ සෝබන චෛසිකයෝදයි මේ පරිද්දෙන් චෛසික ධර්ම 52කට වර්ග කරනවා. ඉතින් මේවා තාම වචන තේරෙන්නේ නැතුණාට කමන්නේ. ඒවා ඉස්සරහට අපිට හොඳට තේරෙනවා. මේවා ලොකු දේවල් නෙමෙයි ඈ. මේවා මං කියලා දෙනකොට මේකේ නිකන් අර්ථය තේරුම් ගන්න. එතකොට ඔය කට්ටියට මේක අපහසු වෙන්නේ නැහැ. මේවා ලියාගන්න යන්න දැන් දඟලන්න එපා. දැන් මේ කියන එක හොඳට ඔලුවට අරගෙන පස්සේ රේණුකාණ සාන්නංශිකේ පොත් කියවන්න. එතකොට හොඳට තේරෙයි. එතකොට මේ චෛසික කියන ධර්ම අපි කොටස් මේ 6කට බෙදලා දක්වනවා. මෙතන ගාථාවේ හැම තිබ්බට අපිට ලේසි මේක 6කටම බෙදලා දක්වනවා. එතකොට මේ චෛසික ධර්මක අපි ගත්තාම දැන් මේ චෛසික කියලා කියන්නේ සිතත් එක්කම ඇති වෙන්න ඕන ධර්මතාවනේ. එතකොට මතක තියාගන්න අපි අකුසල් සිත් 12ක් කතා කරානේ. එතකොට මෙන්න මේ පළවෙනි හිත කියන්නකො ලෝභ සිත් 8 තිබ්බනේ. සෝමනස්සාගත, දිට්ඨි සම්පයුත්ත, අසංකාරික කියලා සිතක්. හරිද? ඔහොම සිතක් තියෙනවා කියන්නකො. එතකොට මේ සිතට කරන්න පුළුවන් අරමුණ දැනගත්ත විතරයිනේ. එතකොට මේ සිතක් තනියම තියෙන්නේ. මේක ඇතුලේ චෛසික ධර්ම ගොඩක් තියෙනවා. දැන් අකුසලයේ නම් ඒ අකුසල ක්‍රියාවලිය වෙන්න ඒ වැඩ ඔක්කොම ඒ නරක දේවල් කරන්න ඒක මේ සිතට විතරක් කරන්න බෑ. තේරුණාද? මේ හුදු සිතට විතරක් මේ වැරදි වැඩ ඔක්කොම කරන්න බෑ. මේකට ඉන්නව හොඳ ගෝලියෝ ටිකක්. තේරුණාද? මෙන්න මේකේ වැඩ ඔක්කොම කරන්නේ මේ චෛසික කියන ධර්මතාව ටික. අපි ඒවා ඉස්සරහට වෙනම කතා කරන මේ හැම සිතක් ගානෙම කතා කරනවා. මේ ලෝභ සිතේ යෙදෙන චෛසික මොනවාද? මේ ලෝභය ඇති කරන්න හේතු වන උදව් කරන චෛසික ටික. කුසලයක් කරනකොට ඒකට උපකාර කරන චෛසික ටික. කොහොම අපි එකින් එකට කතා කරනවා. ඒක නිසා ওই සිත් ටික හොඳට පාඩම් කරගන්න බලන්න, හුරු කරගන්න බලන්න. නැත්තම් ටිකක් වැටහෙනවා අඩු වෙන්න පුළුවන් ඉස්සරහට. ඉතින් ඒක නිසා මතක තියාගන්න මේ සිතක් නිකන් ඇති වෙනා නෙමෙයි. මේකේ වැඩකාරකම් වැඩ ඔක්කොම කරන්නේ කුසලයට හරි වේවා, අකුසල විදියට වේවා, ක්‍රියාවක් විදියට වේවා, විපාකයක් විදියට වේවා, මේ ඔක්කොම ක්‍රියාවලියක් කරන්න මෙතන චෛසික ධර්ම තියෙනවා. මේ චෛසික නිසා තමයි මේවා මේ වැඩ කරන්නේ. ඉතින් ඒක නිසා මෙන්න මේ චෛසික ධර්ම තියෙනවා 52ක්. හැබැයි මේ 52ම ඔය හැම හිතකම යෙදෙනවා කියන්නේ නැහැ. සමහරක් ඒවා තියෙනවා හැම හිතකම යෙදෙන චෛසිකක් තියෙනවා. සමහරක් චෛසික තියෙනවා කුසල් සිත්වල විතරක් යෙදෙනවා. සමහරක් චෛසික තියෙනවා අකුසල් සිත්වල විතරක් යෙදෙනවා. තේරුණාද? ඒවා අපි ඉස්සරහට කතා කරගෙන යනවා. දැන් තේරුම් ගන්න මෙන්න මේ අකුසල් සිත් මේ සිත් 89ක් කතා කරානේ. ඒ සිත් වලට තනියෙන් ඉන්න බෑ. මේ චෛසික ධර්ම විවිධාකාරයෙන් මේකට උදව් කරනවා. විවිධාකාරයෙන් උදව් කරනවා. අඩුම වශයෙන් සිත් 7ක්වත් මේ චෛසික ධර්ම 7ක්වත් තියෙනවා මේ සිත්වල. වැඩිම වශයෙන් 30 ගණක් තියෙනවා. තේරෙනවද? අපි ඒවා එකින් එකට කතා කරමු. දැන්ට තේරුම් ගන්න මේ චෛසික ධර්ම අර සිත්වලට උපකාර කරනවා කියලා. එතකොට මේකේ තියෙනවා සර්වචිත්ත සාධාරණ චෛසික ධර්ම 7ක් කියලා. දැන් නිකන් කියන්නම්. ඔය කට්ටියට මම කියන්නම් මේවා මේ සර්වචිත්ත සාධාරණ කියන්නේ ආදී මොකක්ද කියලා. එතකොට මේක බෙදෙනවා සර්වචිත්ත සාධාරණ චෛසික ධර්ම 7යි. ප්‍රකීර්ණක චෛසික 6යි. ඉතින් මේ දෙකටම අපි කියනවා අන්‍ය සමාන චෛසික කියලා. අන්‍ය සමාන චෛසික කියලා කියන්නේ මේවා කුසල් පැත්තේ වේවා, අකුසල් පැත්තේ වේවා, කාමාවචර වේවා, රූපාවචර වේවා, අරූපාවචර වේවා, ලෝකෝත්තර වේවා, මේ හැම සිතකම ඇති වෙන්න පුළුවන්.
කුසල් අකුසල් ක්‍රියා ඔය හැම සිතකම ඔක්කොම මේ ටික දැන් මේ 7යි 6යි එකතු කරාම කීයද 13යි. මෙන්න මේ 13 අන්‍ය සමානයි කියලා කියන්නේ මෙන්න මේ කුසල් අකුසල් කියන දෙකේම යෙදෙන්න පුළුවන් මේ චෛතසික ධර්ම 13. ඔක්කොම යෙදෙනවා කියන එක නෙමෙයි. අඩු වැඩි වශයෙන් මේවා යෙදෙන්න පුළුවන්. ඒකයි ඒවා අන්‍ය සමාන. ඒවා මොකද්ද? සර්ව චිත්ත සාධාරණ 7යි ප්‍රකීර්ණ චෛතසික 6යි. මේවා මොකද්ද කියලා මම කියලා දෙන්නම්. ඊළඟට අකුසල චෛතසික. අකුසල් අපි අකුසලයක් කරනකොට ඒකට උපකාර කරන චෛතසික ධර්ම තියෙනවා 14ක්. ඒකට තමයි අකුසල චෛතසික කියලා කියන්නේ. ඒවා යෙදෙන්නේ අකුසල සිත් 12ම තමයි. මේ අකුසල චෛතසික යෙදෙනවා අකුසල සිත් 12යි. ඊළඟට කුසල මේ සර්ව කුසල සාධාරණ චෛතසික. සර්ව කුසල සාධාරණ චෛතසික කියලා කියන්නේ මේවා 19ක් තියෙනවා. මේ සර්ව කුසල සාධාරණ චෛතසික 19 කුසල් සිත් වලටම උපකාර කරන චෛතසික ධර්ම. ඒකයි සර්ව කියලා කිව්වේ. සාධාරණයි කුසල් සිතටම තමයි යෙදෙන්නේ. මේ කුසලයක් කරනවා නම් මේ 19 අනිවාර්යයෙන්ම තියෙනවා ඒතර. මේ 19 නැතුව කුසල් සිතක් ඇති වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මෙන්න මේ සර්ව කුසල සාධාරණ චෛතසික 19 කියන එක කුසල් සිත්වලම යෙදෙන චෛතසික. ඊළඟ විරති චෛතසික 3. විරති කියලා කියන්නේ වැළකෙනවා කියන එකනේ. ඒ තමයි සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව කියන්නේ. ඒවා අපි ඉස්සරහට කතා කරමු. එතකොට මේ චෛතසික වෙනම යොදනවා. ඒවත් චෛතසික. ඊළඟට පඤ්ඤා චෛතසික, නුවණ, ප්‍රඥාව කියන එක. එතකොට මේ ටික ඔක්කොම එකතු කරාම දැන් එතකොට මේකේ සෝබන චෛතසික කියලා කියන්නේ මේ කුසල්සිතක යෙදෙනවා. සර්වා කුසල සාධාරණ චෛතසික 19යි, විරත් චෛතසික 3යි, පඤ්ඤා චෛතසික 1යි. මේ ඔක්කොම සෝබන චෛතසික තියෙනවා 25ක්. 25ක් තියෙනවා. තේරුණාද? ඔන්න ඔය විදිහට අපි ඕක යොදා ගන්න ඕනේ. එතකොට මෙන්න මේ 13යි අකුසල චෛතසික 14යි 25යි. කීයක් එනවද? ගන්න චෛතසික 7 ගැන අපි සාකච්ඡා කරගෙන යමු. එතකොට ඒක කොහොමද එන්නේ? ඒ තමයි සර්වචිත්ත සාධාරණයි කියලා කියන්නේ මොකද්ද? සර්වචිත්ත සාධාරණයි කියලා කියන්නේ දැන් අපි මේ සිත් කතා කරානේ 89ක් විදියට 121ක් විදියට 89ක් විදියටත් කතා කරා 121ක් විදියටත් කතා කරා. එතකොට මෙන්න මේ 89ෙම 121ෙම යෙදෙන චෛතසික ධර්ම 7ක් තියෙනවා. මේ හැම හිතකම කුසල් වේවා අකුසල් වේවා කාමාවචර වේවා රූපාවචර වේවා අරූපාවචර වේවා මේ හැම හිතකම යෙදෙන චෛතසික ධර්ම තියෙනවා 7ක්. ඒකයි සර්ව චිත්ත සාධාරණයි කියලා කියන්නේ. සියලු සිත් වලට සාධාරණයි. සියලු සිත් වලට සාධාරණ චෛතසික 7ක් තියෙනවා. ඒ තමයි පස්ස වේදනා දැන් මෙතන තියෙනවනේ මේ ඇතිවන සෑම සිතකම මේ චෛතසික ධර්ම 7 යෙදෙන නිසා සර්ව චිත්ත සාධාරණයි කියලා කියනවා. එතකොට ඒක තමයි මේ පස්සය වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිත ඉන්ද්‍රිය මනසිකාරය. එතකොට මතක තියාගන්න මේක සර්ව චිත්ත සාධාරණයි කියන්නේ මොකද්ද? මොකක් නිසාද? ඒ තමයි සර්ව චිත්ත සාධාරණයි කියලා කියන්නේ මේ සිත් ඔක්කොම සිත් 89ම 121ෙම අනිවාර්යෙන්ම යෙදෙනවා. අකුසල් සිත් 12ක් යෙදෙනවා, අහේතුක සිත් 18ක් යෙදෙනවා, කාමාවචර සිත් 12ක් යෙදෙනවා, රූපාවචර සිත් 12ක් යෙදෙනවා, අරූපාවචර සිත් 12ක් යෙදෙනවා, ලෝක සිත් 12ක් යෙදෙනවා. එතකොට මෙන්න මේ චෛතසික ධර්ම 7 අනිවාර්යෙන්ම මේ සිත් 7ෙම යෙදෙනවා. ඒකයි සර්ව චිත්ත සාධාරණ චෛතසික ධර්ම 7 කියලා කියන්නේ. එතකොට මේ පස්සේ කියලා කියන්නේ මොකක්ද? ඒ චිත්ත 7 තමයි පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිත ඉන්ද්‍රිය මනසිකාර. ඔන්න පාඩම් කරගන්න. පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිත ඉන්ද්‍රිය මනසිකාර. එතකොට ඔය කට්ටිය බලන්න මොකක් හරි සිතක් ඇති වෙනකොට මෙන්න මේවා දකින්න පුළුවන් ඈ. ඒ පස්ස ආදී කියන්නේ මොකක්ද කියලා මම තේරුම් කරලා දෙන්නම්. ඒ තමයි මේ පස්සේ කියන්නේ මොකක්ද? මෙන්න මේ පස්සේ කියන එකත් ගොඩක් වැදගත් දෙයක්. ඒ තමයි ඇස තියෙනකොට බාහිර අරමුණක් ඉස්සරහට එනකොට
ඇසට බාහිර අරමුණක් ආවට පස්සේ මේක ඇවිල්ලා ඇහි ස්පර්ශ වෙනවනේ. මේ ඇහත් එක්කම අර සිත හට ගන්න. සිත එක්ක ස්පර්ශ වීමක් වෙනවා. මේ රූප ධර්ම මේ නාම ධර්මත් එක්ක ස්පර්ශ වෙනවා. හැප්පෙනවා. මේ හැප්පෙනකොට මේ හැප්පුණා කියලා දැනීම සිතක් චෛසිකයක් තියෙනවා. අරමුණ සිතත් එක්ක ස්පර්ශ වෙනකොට ඒක දැනගන්න චෛසිකයක් තියෙනවා. ඒකට තමයි මේ පස්සේ කියලා කියන්නේ. මේ පස්සේ වෙන්නේ නැත්තම් වේදනාවක් සංඥාවක් මේ චෛසික ධර්ම ඇති වෙන්න බෑ. මෙන්න මේ පස්සේ නිසා පස්සේ කියලා කියන්නේ අරමුණේ ස්පර්ශ වෙනවා. මේ ඇහැ තියෙනවා නම් බාහිර අරමුණක් ඇවිල්ලා මේක ස්පර්ශ වෙනවා. ඒ ස්පර්ශයත් එක්කම අර සිත් ඇති වෙනවා. තේරුණාද? මෙන්න මේ ස්පර්ශය කියන චෛසිකයක් තියෙනවා. ඒ චෛසික නිසා තමයි එතනින් එහාට තියෙන චෛසික හදන්නේ. දැන් මම කියවනේ විඥාන සිතක් ඇති වෙන්නේ රූපාදී අරමුණක් නිසා කියලා. එතකොට මේ රූපාදී අරමුණ දැන් අපි කියනවා විඥාන සිතට හේතුව මොකක්ද කියලා කියනකොට අපි කියන්නේ රූපාදී අරමුණ. ඊළඟට වේදනා සංඥා සංකාර වලට හේතු කියනකොට අපි කියන්නේ මෙන්න මේ පස්සේ. මෙන්න මේ පස්සේ නිසා තමයි වේදනාවක් ඇති වෙන්නේ, වේදනාව ආදී ඇති වෙන්නේ. පස්සපච්චය වේදනා කිව්වේ ඒකනේ. මොකක් හරි ඉස්සෙල්ලාම ස්පර්ශයක් වෙන්නම ඕන. ස්පර්ශයක් උනේ නැත්තම් එතනින් ඒ වේදනා ආදියක් ඇති වෙන්නේ නැහැ. දැන් ඒක තේරුම් ගන්න හොඳම කතාවක් තමයි අපි දන්නවා මේ අර එක බ්‍රහ්ම ලෝකයේ ඉඳලා ඉපදෙනවා කෙනෙක්, පින්වන්ත කෙනෙක්. ඉපදුනාට පස්සේ මෙයා බ්‍රහ්ම ලෝකේ හිටියේ කාමයන්ගෙන් අයින් වෙලානේ. කාමයන්ගෙන් අයින් වෙලා දැන් කාමයෝ ගැන හැඟීමක් නැහැ. දැන් ඔන්න ඉපදිනවා මනුස්ස ලෝකෙ. ඉපදුනාට පස්සේ මෙයා කැමති නැහැ ස්ත්‍රී ස්පර්ශ ලබන්න. අම්මගෙන් කිරි බොන්නවත් කැමති නැහැ. කාන්තාව ලං වෙනකොට අඬනවා. අන්න ඒතරම්ම කාමයන්ගෙන් අයින් වෙලා. ඉතින් ඒක නිසා මෙයාට රාගයක් ඇති වෙන්නේ නැහැ. රාගේ නැතුව නෙමෙයි යට තියෙනවා. ඉතින් ඒව ගැන හැඟීමක් ඇති වෙන්නේ නැහැ. වේදනාවක් ඇති වෙන්නේ නැහැ. ආසාවක් ඇති වෙන්නේ නැහැ. හැබැයි පස්සේ කාලෙදි මේ රජතුමා මොකද කරන්නේ? රජ ගෙදරක ඉපදෙන්නේ මෙයා. මෙයාට මේ කාන්තාව මේ පේන්න බෑනේ කියලා මේ ස්ත්‍රියක් ලවා මායම් දාලා කොහොම හරි මෙයාව ස්පර්ශ කරනවා අත. ඒ අත ස්පර්ශ කරපු ගමන් මොකද වෙන්නේ? අන්නේ ස්පර්ශයත් එක්ක විශාල වේදනාවක් ඇති වෙනවා. ඒ කියන්නේ සැප වේදනාව. ඒ වේදනාවත් එක්ක අන්න තණ්හාව ආදී ඇති වෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? මෙයා දැන් කැමති නෑ වෙන පුරුෂයෝ ස්ත්‍රීන්ව ස්පර්ශ කරනවට. එයාලව මරාගෙන යනවා. ඉතින් බලන්නකෝ මේක ඇතුනේ මොකක් නිසාද? අර එකපාරක් හරි ස්පර්ශයක් ලැබපු ගමන් වේදනාව ඇති වෙනවා. ඒකත් එක්ක තණ්හාව බැසගෙන ඒවම හොයනවා. ඒව පස්සෙම යනවා. අන්න ඒකයි කියන්නේ අර දේවල් ඕනට වඩා දේවල් අපේ ජීවිතවල ලැබුණාම අලුත් දේවල් ඊට පස්සේ ඔන්න හොයනවා. ඊට පස්සේ රස්සාවල් කරනවා, දුක් විඳිනවා. අන්න බලන්න පස්සේ උනේ නැත්තම් වේදනාවක් නැහැනේ. වේදනාවක් නැත්තම් තණ්හාවක් නැහැ කියලා පටිච්චසම්පාදය උගන්වන්නේ ඒකයි. ඒකෝට මතක තියාගන්න මේ පස්සේ කියලා කියන්නේ ආරම්භණයක් ආපුවාම ඒක චිත්තචෛසිකයන් ස්පර්ශ කරන්නේ මෙන්න මේ චෛසිකේ නිසා. ඒක තමයි පස්සේ කියලා කියන්නේ. ඊට පස්සේ වේදනාව. වේදනාව කියලා කියන්නේ අරමුණේ රසය විඳිනවා. අර පස්සේ නිසාම තමයි වේදනාව එන්නේ. එතකොට මේ අර අරමුණක් ආවනේ අපිට දැන් ඒ ආපු අරමුණ ප්‍රියමනාප එකක් නම් ඇහැට අන්න මේ වේදනා කියන චෛසිකෙන් දැනගන්නවා මේකේ රසය. අන්න සැප වේදනාව. ඒ එන ආරම්භනේ බොහොම ගොරෝසු එකක් නම් දුක් වේදනාව. තේරුණාද? ඔන්න ඔය විදිහට වැටහෙන්න ගන්න. ඔය විදිහට වැටහෙන්න ගන්න. තේරුණාද? එතකොට මෙන්න මේ එන ආරම්භනෙත් එක්ක තමයි ඒ අරමුණේ රස විඳිනවා කියන එක තමයි වේදනා චෛසිකයෙන් තමයි මෙන්න මේ අරමුණේ රසය විඳින්නේ. හැබැයි මේ අරමුණ රස විඳින්නේ අර පස්සෙත් එක්ක අර ස්පර්ශයෙන්නේ අපිට තේරෙන්නේ මේක සැප ස්පර්ශයක්ද දුක් ස්පර්ශයක්ද කියලා. එතකොට ඒකත් එක්ක
විඳීමක් ඇති වෙනවා. අරමුණ රස විඳිනවා. අන්නේ මේකට තමයි වේදනා චෛසිකය කියලා කියන්නේ. හොඳට මෙනෙහි කරලා බලන්න. එතකොට මේ වේදනා චෛසිකයෙන් තමයි රස දැනගන්නේ. එතකොට මේ වේදනා චෛසිකයෙන් තමයි සැප වේදනාවක්ද දුක් වේදනාවක්ද උපේක්ෂා වේදනාවක්ද කියලා තීරණය කරන්නේ. ඔන්න ඕක තේරුම් ගත්තා නම් හරි. ඊට පස්සේ සංඥාව කියලා කියන්නේ අරමුණ හඳුනාගත්තා. මේක මේ නුවණකින් විස්තර කරලා හඳුනාගත්තා නෙමෙයි. මේ ස්ත්‍රියක් මේ පුරුෂයෙක් කියන එකම නෙමෙයි අර ලොකුවට දැනගත්ත කියන එක නෙමෙයි මේ සංඥාවෙන් කරන්නේ. මොකක් හරි අරමුණක් ආපම මේක හඳුනා ගන්නවා. රතුද කහද ඔහොම කියලා හඳුනා ගන්න ඕනේ අපේ හිතේ තියෙනවනේ. දැන් අපි කියන්නේ මම තමයි හඳුනාගත්තේ කියලා. දැන් දන්නවා මේ සංඥා කියන චෛසිකයෙන් තමයි හඳුනා ගැනීම කරලා තියෙන්නේ. වෙන දෙයකින් නෙමෙයි. ඒකයි සංඥා චෛසිකය. අරමුණ හඳුනා ගන්නවා. ඊට පස්සේ මේ චේතනාව. දැන් මේ චෛසික ධර්ම 52ක් අපි කිව්වනේ. මේ 52කින් අපි කතා කරානේ පස්සේ නැතුව මෙන්න මේ වේදනා චෛසිකේ. අපි පංචස්කන්ධය ගන්නකොටත් මෙන්න මේ පංචස්කන්ධේ වේදනා ස්කන්ධය කියන එක තමයි මේ වේදනා චෛසිකේ ගණන් ගන්න. ඊළඟට සංඥා චෛසික සංස්කාර සංඥා ස්කන්ධය කියලා ගන්නකොට පංචස්කන්ධේ මෙන්න මේ සංඥා චෛසිකේ තමයි ඊතර ගන්න. එතකොට මේ 52කින් දෙකක් අයින් කරාම වේදනාවයි සංඥාවයි අයින් කරාම ඉතුරු ඒවා ඔක්කොම තමයි සංස්කාර ස්කන්ධයට අයිති වෙන්නේ. තේරුණාද? පංචස්කන්ධයේ තියෙන රූපස්කන්ධනේ. රූපස්කන්ධය කියන්නේ මොකක්ද කියලා අපි ඉස්සරහට කතා කරමු. ඊළඟට වේදනා ස්කන්ධේ සංඥා ස්කන්ධය කියන්නේ මෙතන තියෙන වේදනා චෛසිකයි සංඥා චෛසිකයි. එතකොට මේ 52කින් මේ දෙක අයින් කරාම ඉතුරු 50ම තමයි අපි සංස්කාර ස්කන්ධය කියලා කියන්නේ. සකස් කරනවා. එතනින් එහාට සකස් කරනවා. වේදනාවෙන් විඳ ගන්නවා, සංඥාවෙන් හඳුනා ගන්නවා, එතනින් එහාට සකස් කරනවා. ඒක තමයි සංස්කාර කියලා කියන්නේ. සකස් කරනවා. එතකොට මෙන්න මේ 52කින් දෙකක් අයින් කරලා ඉතුරු චෛසික ඔක්කොම තමයි අපි සංස්කාර ස්කන්ධයට දාන්නේ. ඕක මතක තියාගන්න. එතකොට මෙන්න මේ ඉතුරු චෛසික 50 කියන මේ සංස්කාර ස්කන්ධයේ තියෙන බලවත්ම චෛසිකය තමයි මේ චේතනා චෛසිකය කියලා කියන්නේ. මේ චේතනාව කියලා කියන්නේ හරිම බලවත් දෙයක්. චේතනාවෙන් කරන්නේ තමනුත් කාර්යයේ යෙදিলা අනිත් කට්ටියත් ඒ තමන්ට අයිති කාර්යයන් වල යොදවනවා. දැන් මම කියවනේ සිත ගත්තාම අරමුණු මේ දැනගත්තා. ඒකට හිත යොමු කරවන්නේ මේ චෛසිකේ. එතකොට සංඥා චෛසිකෙන් හඳුනගත්තා. ඒ සඳහා යොමු කරන්නේ මේ චෛසිකේ. වේදනාව චෛසිකෙන් විඳ ගන්නවනේ අරමුණු. ඒකටත් ඒ කාර්යයට සඳහා යොමු කරන්නේත් මෙයා. හරියට මේ චේතනාව කියලා කියන්නේ සෙම්පතියෙක් වගේ. එයත් යුද්ධ කරනවා තමන් යටතේ ඉන්න බටය මේක කරන්න ඔයාගේ කාර්යය මෙහෙම කරන්න කියලා නියම කරනවා. තමනුත් කාර්යයේ යෙදෙනවා අනිත් චිත්ත චෛසිකනුත් ඒ වුන්ට අදාළ කාර්යයන් වල යොමු කරවන්නේ මේ චේතනා කියන චෛසිකේ. එතකොට මේ චේතනා කියන චෛසිකේ හොඳ පැත්තකට නියෝග දෙන්නත් පුළුවන් නරක පැත්තට නියෝග දෙන්නත් පුළුවන්. ඔය චේතනා චෛසිකේ කියන එක තමයි කර්මය. කර්මය කියන්නේත් මේකටම තමයි. චේතනාහම් භික්කවේ කම්මං වදාමි. චේතයිත්වා කම්මං කරෝති කායේන වාචාය මනස කියලා තියෙනවා. එතකොට මෙන්න මේ චේතනාව මුල් වෙලා තමයි ඊතුරු සංස්කාර ඔක්කොම හදන්නේ. මොකද මේ චේතනාවෙන් කරන්නේ සරලව තේරුම් ගන්න තමනුත් තමන්ගේ කාර්යය යෙදෙනවා. ඒ වගේම අනිකුත් චිත්තචෛතසිකයන්ට ඔහුනෝන්ගේ කාර්යයන් කරන්න යොමු කරනවා. උත්සාහවත් කිරීමක් තමයි මේ චේතනාවෙන් කරන්නේ. එතකොට මේ ඒ කරන උත්සාහය කරන ඒවල අකුසල් චෛතසිකත් එක්ක යෙදුණා නම් අන්න අකුසල කර්ම කියලා කියනවා. කුසල් දේවල් එක්ක යෙදුණා නම් කුසල් කර්ම. හොඳ චේතනාවෙන් යෙදෙන්නත් පුළුවන් නරක චේතනාවෙන් යෙදෙන්නත් පුළුවන්. තේරුණාද? මේ චේතනාව යෙදෙන ආකාරය මත තමයි කර්මයේ කුසල්ද අකුසල්ද කියලා
යෙදෙන්නේ. දැන් අපි ගමනක් යනකොට කකුලට පෑගිලා සතෙක් මැරුණා කියලා. එතන අපේ අකුසල් චෛසික ධර්මات එක්ක එකතු වෙච්ච චේතනාවක් තිබ්බේ නැත්තම් ඒක අකුසලයක් වෙන්නේ නැහැ. තේරුණාද? ඉතින් ඒක නිසා මේ චේතනාව කියන එක තමයි වැදගත්ම දේ. චේතනාව බලපානවා කර්මයේ සකස් වෙන්න. මනෝ සංචේතනාහාර කියලා අපි ඉගෙන ගත්තා මේ සූත්‍ර පන්තියේදී. මෙන්න මේ කාරණේ තමයි එතනදී කියන්නේ. ඉතින් ඒක නිසා කර්මය කියන එක හදන්නේ මේ චේතනා කියන චෛසිකේ. ඊළඟට ඒකාග්‍රතාව. ඒකාග්‍රතාව කියලා කියන්නේ මේ අපේ හැම සිතකම තියෙන ඒකාග්‍රභාවය. ඒ කියන්නේ එකඟ භාවයක් නැත්තම් අරමුණක් හඳුන ගන්න, විඳ ගන්න මේකක් කරන්න බෑ. ඒක නිසා මේ හැම සිතකම කුසල් වේවා, අකුසල් වේවා, ලෞකික වේවා, ලෝකෝත්තර වේවා මේ හැම සිතකම තියෙනවා ඒ අරමුණ තුල එකඟ වෙලා ඉන්න ස්වභාවයක්. මේ එකඟ වෙලා ඉන්න බැරි නම් මේක මේ දේ කරන්න බෑ. අකුසල් දෙයක් කරන්නත් බෑ, කුසල් දෙයක් කරන්නත් බෑ. අරමුණ තුල එකඟ භාවයක් තියෙන්න ඕන. මේක මේ සාමාන්‍ය සුළු එකඟ භාවයක්. ඒ කාර්යය කරනකම් විතරයි. මේක මේ ධානා මට්ටම කියන එක නන් නෙමෙයි. මේ එකඟ භාවයේම තව තවත් හොඳට දියුණු වෙනකොට තමයි අර ධානා මට්ටම් වලට එන්නේ. මේක තවත් දුරටත් දියුණු වෙනකොට තමයි ප්‍රඥාව ඇති කරගන්න තරම් දියුණු වෙන්නේ. එතකොට යම් කිසි එකඟ භාවයක් තියෙන මේ ඒකාග්‍රතාව සෛසිකේ යම් ප්‍රමාණයක් මේ ඒකාග්‍රතාව කියන්නේ අරමුණේ සිත එකඟ කරනවා. එකම අරමුණක් ගන්නවා. හැබැයි මේ සිත කියන්නේ එකක් නෙමෙයිනේ. හැම වෙලෙම සිත ඇති වෙලා නැති වෙලා යනවා. විවිධ අරමුණු ගන්නවා. එතකොට කොහොමද එකඟව තියෙන්නේ? ඒ ගන්න අරමුණු හැම එකකම සිත එකඟ කරලා පවතිනවා. ඒ ගත්ත අරමුණ තුළ සිත එකඟ වෙනවා. ඒක හඳුන ගන්න කාර්යයන් කරනකම් පොඩි කාලයක්. එන්නේ වගේ මේ සිත ආරම්භනේ එකඟ කරන ගතිය තමයි ඒකාග්‍රතාව සෛසිකය කියලා කියන්නේ. මේක හැම හිතකම තියෙනවා. කුසල් වේවා අකුසල් වේවා හැම හිතකම. ඊළඟට ජීවිතේන්ද්‍රිය. ජීවිතේන්ද්‍රිය. ජීවිතේන්ද්‍රිය කියලා කියන්නේ මේක කොටස් දෙකකට බෙදෙනවා. රූප ජීවිතේන්ද්‍රිය කියලා එකකුත් තියෙනවා. නාම ජීවිතේන්ද්‍රිය කියලා එකකුත් තියෙනවා. රූප ජීවිතේන්ද්‍රිය, නාම ජීවිතේන්ද්‍රිය. මේකෙන් කරන්නේ මෙන්න මේ චිත්තචෛසික යම් කිසි කාලයක් ජීවත් කරනවා. මේ ඇතිවන චිත්තචෛසිකයන් යම් කිසි කාර්යයක් පවත්වන්න ජීවත් කරවන්න උපකාර කරන්නේ මේ ජීවිතේන්ද්‍රිය කියන චෛසිකේ. ජීවිතේන්ද්‍රිය කියන චෛසිකයෙන් තමයි දැන් මෙතනදී කතා කරන්නේ නාම ජීවිතේන්ද්‍රිය. මම කියන්නේ ජීවිතේන්ද්‍රිය කොටස් දෙකයි රූප ජීවිතේන්ද්‍රිය, නාම ජීවිතේන්ද්‍රිය. ඒකෙන් රූප යම් කිසි කාලයක් ජීවත් කරන්න තමයි රූප ජීවිතේන්ද්‍රිය කියලා කියන්නේ. ඒවා අපි රූප කොටස් කතා කරනකොට කතා කරනවා. නාම ජීවිතේන්ද්‍රිය කියලා කියන්නේ මෙන්න මේ චිත්තචෛසික ධර්ම යම් කිසි කාලයක් ජීවත් කරවන්නේ ඒක අපි කරනවා නෙමෙයි යන්න එතන දෘෂ්ටිය නැති කරගන්නත් පුළුවන්. මෙන්න මේ ජීවිතේන්ද්‍රිය කියන චෛසිකයි මේක කරන්නේ. මෙහෙම චෛසිකයක් තියෙනවා. ඒ චෛසිකේ නිසා තමයි මේ ඇතිවන චිත්තචෛසිකයන් යම් කිසි කාලයක් පවත්වන්න ජීවත් කරවන්නේ. පවත්වන්න. උපාදයක් ඇති වෙච්ච එක තිති කාලයක් තියාගන්නේ මෙන්න මේ ජීවිතේන්ද්‍රිය කියන චෛසිකේ නිසා. ඒක මම කරන දෙයක් නෙමෙයි. ඔන්න ඒක දැනගන්න. එන්නේ ඒකයි ජීවිතේන්ද්‍රිය කියලා කියන්නේ. මෙතන වැරදීම අර වර්ග කිරීමෙත් 52 එනවා ගානට. මට අර ගණන් කරනකොට පොඩ්ඩක් වැරදීමක් වුණේ. ඒක ගානට වෙනවා. එතකොට මානසිකාරය. මෙන්න මේ මානසිකාරය කියන එක ඉතා වැදගත් දෙයක්. මම නිකන් සරලව කියන්නම්. අපි අහලා තියෙනවනේ යෝනිසෝ මනසිකාරය, අයෝනිසෝ මනසිකාරය කියලා. ඔන්න ඕකෙන් තමයි ඕක හොඳටම තේරුම් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට රූපයක් ලැබුණාම අපි චිත්ත වීති කතා කරනකොට මේක හොඳට තේරුම් ගන්න පුළුවන් පින්වතුනි. දැන්ට අපි තේරුම් ගමු අරමුණක් ආපුවාම මේක නිශ්චය කරගන්න පුළුවන් ශක්තිය. ඒ කියන්නේ මෙනෙහි කරන්න පුළුවන් ශක්තියට තමයි මානසිකාරය කියන්නේ. අපි කතා කරා පංචද්වාර වර්ජන, මනෝද්වාර වර්ජන කියලා කතා කරන්නේ. මෙන්න මේ ආපු ආරම්භණය මොකද්ද කියලා නිකන්
නිශ්චය කරන්න පුළුවන් මෙනෙහි කරන්න පුළුවන් ශක්තිය තියෙන්නේ මෙන්න මේ මානසිකාර කියන චෛසිකේ. රූපයක් අන්න කුසා මේ ඔන්න වේදනාවක් ආවා සංඥාවක් මෙහෙම මෙනෙහි කරන්න පුළුවන් ශක්තිය. මේ සිතට තියෙනවා මේ ආපු ආරම්භණය මෙනෙහි කරන්න. දැන් නිකන් ගන්නකෝ. ඔන්න අපිට හොඳටම තේරෙනවා. දැන් ඔන්න අපි ටීවී එකක් බලාගෙන ඉන්නවා. ටීවී එකක් බලාගෙන ඉන්නකොට දැන් ඔන්න අපි ඇහක් තියෙනවා, කනක් තියෙනවා, නහයක් තියෙනවා, දිවක් තියෙනවා, කයේ ස්පර්ශයක් තියෙනවා කියන්නකෝ. හැබැයි මේවට නිතරම අරමුණු වෙනවනේ. ඔන්න අම්මා හරි කවුරු හරි කතා කරනවා. අන්න කනටත් අරමුණු වෙනවා. ඇහැට ඉස්සරහා තියෙන ටීවී එකේ අරමුණුත් එනවා රූප. නහයට ඔන්න අම්මා මොනවා හරි උයනවා නම් ඒකේ සුවඳත් එනවා. දිවට මොකක් හරි රහ බලනවා නම් බල ඉන්නවා නම් රසයක් එනවා. කයට කවුරු හරි මේ මැස්සෙක් ඇවිල්ලා වැහලා කියන්නේ. එතකොට මෙහෙම ආරම්මන ගොඩක් ආපු පළියටම සිත් ඇති වෙන්නේ නැහැ. නැත්තම් සිත් ඇති වෙනවා. මේ ආරම්මන එනකොට සිත් ඇති වෙනවා ගොඩක්. ඇහැට රූපයක් එනකොට එතන ඇතිවන චක්කු විඤ්ඤාණ සිත ආදී සිත් ඇති වෙනවා. සෝත සිත්, ගාන සිත්, જીවහා සිත්. හැබැයි ওই හැම සිතක්ම හැම ආරම්භණයක්ම මේ ඉන්ද්‍රියන් වලට ආවට හැම එකක්ම අපි මෙනෙහි කරන්නේ නැහෙනි. තේරෙනවද? අපි ටීවී එක දිහා බලන් ඉන්නවා අම්මත් කතා කරනවා. අම්මා ඇවිල්ලා ටිකක් වැඩිපුර ගැහුවාම තමයි දන්නේ අම්මා කතා කරා කියලා. හැබැයි ඒ අරමුණු ආවේ නැද්ද? ආවා. ඒ අරමුණු ආවා ඒ සිත් ඇති වුණා. හැබැයි ඒක මෙනෙහි කරේ නැහැ. ඔන්න ඕක තමයි මේ මානසිකාරය කියලා කියන්නේ. මෙනෙහි කරනවා. ඒ චිත්තසයිසික ගොඩක් ආවට එකපාර ගන්න පුළුවන් එක හිතක් විතරයි ඇති වෙන්නේ. එක හිතක් විතරයි. එතකොට කොච්චර දේවල් ඇති වුණත් අරමුණු ඇවිල්ලා මේ එකපාර ඇති වෙන්නේ එක අරමුණක් විතරයි මෙනෙහි කරන්න පුළුවන් අපිට. ඔන්නෝම ආපු ආරම්භනේ මෙනෙහි කරන චෛසිකයට තමයි මේ මානසිකාරය කියලා කියන්නේ. අරමුණ වෙන් කරලා හඳුන ගන්නවා. මේක නිකන් මෙනෙහි කිරීමක් කරනවා. එතකොට මෙන්න මේකෙන් තමයි අපි කරන්නේ මෙහෙම හඳුනගෙන හොඳ පැත්තකට කුසල් පැත්තකට යෝනිසෝ මනසිකාරයේ තිබ්බොත් හොඳ මනසිකාරයක් තිබ්බොත් දිනු කරගත්ත කුසල් චෛසිකයක් තියෙනවා. නරක පැත්තට මෙනෙහි කරන්න පුරුදු කරලා නරක චෛසිකයක් තියෙනවා. මෙන්න මෙතනින් තමයි කරන්නේ. මේක අපි චිත්ත වීති ඉගෙන ගන්නකොට හොඳට තේරෙනවා. වොත්තපන කියලා එකක් තියෙනවා. මේ වොත්තපණයෙන් තමයි ජවන හදන්නේ. ජවන කියන්නේ කුසල අකුසල සිත්. එතකොට යෝනිසෝ මනසිකාරය අයෝනිසෝ මනසිකාරය විදිහට මේක මෙනෙහි කළා අරගෙන වෙන් කරන්නේ මෙන්න මේ මනසිකාරය කියන චෛසිකේ. ඔන්න ඔහම තේරුම් ගන්න. අරමුණ මෙනෙහි කරන ස්වභාවය. මේක කරන්නේ මම නෙමේ මෙන්න මේ චෛසිකේ මනසිකාරය කියන චෛසිකේ නිසා. ඊට පස්සේ තියෙනවා ප්‍රකීර්ණක චෛසික. අන්නේ සමාන චෛසික වල තවත් චෛසික ටිකක් තියෙනවා 6ක් ප්‍රකීර්ණක. දැන් අපි කතා කරන්නේ සර්වචිත්ත සාධාරණ කියන චෛසික ටික සියලු සිත්වල යෙදෙනවා. වෙනසක් නැතුව එකක්වත් අඩුවක් නැතුව මේ හතම යෙදෙනවා. හැබැයි මෙන්න මේ ප්‍රකීර්ණක චෛසික කියන එකත් කුසල අකුසල් දෙකම ඕන සිත්වල යෙදෙනවා. හැබැයි දැන් අරකේ හතම යෙදුණනේ. මේකේ මේ හයම යෙදෙන්නේ නැහැ. සමහරක් වෙලාවට එකක් යෙදෙනවා, සමහරක් වෙලාවට පහක් යෙදෙනවා, සමහරක් වෙලාවට හයක් යෙදෙනවා. මෙහෙම මිශ්‍රව යෙදෙන්නේ. ඔක්කොම යෙදෙන්නේ නැහැ. මිශ්‍රව යෙදෙන්නේ. දැන් ලෝභ සිතක් ගත්තාම මේ ප්‍රකීර්ණක චෛසිකවල මේ හයම යෙදෙන්නේ නැහැ. දෙකක් තුනක් ওই විදිහට යෙදෙනවා. අන්න ඒක නිසා මේක මිශ්‍රව යෙදෙන නිසා කුසල අකුසල් කියන දෙකේම මිශ්‍රව යෙදෙන නිසා අඩු වැඩි වශයෙන් යෙදෙන නිසා අපි මේවට කියන ප්‍රකීර්ණක චෛසික. මිශ්‍රව යෙදෙන චෛසික. ඒ තමයි විතර්ක, විචාර, අධිමොක්ඛ, විරිය, ප්‍රීති, ඡන්දේ. ඔන්න ඔය කියන චෛසික 6 කියන එක අපිට මේ 6ම යෙදෙන්නේ නැහැ සිත් 89ම. හැබැයි කවලම් විදියට අඩු වැඩි වශයෙන් යෙදෙනවා. අඩු වැඩි වශයෙන් යෙදෙනවා. එකකම යෙදෙනවා කියලා නෑ. අකුසල් වලම විතරක් යෙදෙනවා කියලා නෑ. කුසලත් යෙදෙනවා, අකුසලත් යෙදෙනවා. හැබැයි මිශ්‍රව අඩු වැඩි වශයෙන්.
එතකොට මේ විතර්කය කියන්නේ මොකද්ද? විතර්කයක් කියලා කියන්නේ අරමුණ සිතට නංවනවා. මොකක් හරි ආරම්භණයක් ආපුහම ඒ ආපු අරමුණ සිතට නංවනවා. විතර්කය කියන්නේ ඒක. දැන් ඔන්න අපි බුද්ධෝ කියලා මෙනෙහි කරනවා. ඒ මෙනෙහි කරන දේ සිතට නංවන්නේ මේ විතර්කය කියන චෛසිකේ නිසා. එහෙම මතක තියාගන්න. විචාරය කියලා කියන්නේ ඒ බුද්ධෝ කියන එක අපි සිතට නැංගුවානේ. ඔන්නෝම සිතුවිල්ලක් ආපුවම මේක සිතට ගන්නවා. ඒක තමයි විතර්කේ. ඒ සිතට ගත්ත අරමුණ හොඳට මෙනෙහි කරලා බලන ගතියක් තියෙනවා. ඒකට තමයි ਵਿਚාරය. ඒ ගත්ත අරමුණ මෙනෙහි කරනවා යම් ප්‍රමාණයකට. ඒ චිත්තචෛසිකයන් මෙනෙහි කරන ධර්ම. විතර්කයේ කිව්වේ චිත්තචෛසික ධර්ම සිතට නංවනවා. මේ චෛසික ධර්ම සිතට නංවනවා. සිතක්කෝ චෛසික ධර්ම මේ සිතට නංවන ස්වභාවය තමයි විතර්කය කියලා කියන්නේ. දැන් අපි බුද්ධෝ කියනකොට ඒ බුද්ධෝ කියලා නැවත ඒ අරමුණම සිතට ගන්නවා. ඒක තමයි විතර්කය. විචාරය කියලා කියන්නේ විමසලා බලනවා ටිකක්. බුද්ධෝ කියන්නේ මොකද්ද? අන්න ඒක ගැන විමසලා බලන ගතියට අපි තමයි කියන්නේ විචාරය කියලා. තේරුණාද? ඒ ගත්ත අරමුණ විමසලා බලන ස්වභාවය. නැත්තම් මෙනෙහි කරන ස්වභාවය. ඒකට කියනවා විචාරය කියලා. විචාරය කියන්නේ ඒක ගැන කතා කරනවා කියන එකනේ. ඒකෙන්ම තේරෙනවනේ. අදිමොක්කේ. මෙන්න මේ අදිමොක්කේ කියන එක අපි තේරුම් ගන්න ඕන. ඒ ගත්ත අරමුණ තුල ස්ථීරව පිහිටන. මොකක් හරි අරමුණක් ගත්තොත් හොඳ එකක් හරි වේවා නරක එකක් වේවා ඒ ගත්ත අරමුණ තුල ස්ථීරව පිහිටනවා මෙයා. මෙයා වැනෙන්නේ නැහැ. දැන් ඒක හොඳටම තේරුම් ගන්න පුළුවන් දෙයක් තමයි අර මෝහ සිත්වල අපි කතා කරන්නේ චෛසික දෙකක්. විචිකිච්ඡාව කියලා චෛසිකයක් මේ සිතක් කතා කරන්නේ විචිකිච්ඡාව. විචිකිච්ඡාව කියලා කියන්නේ ස්ථීරව පිහිටන්නේ. තෙරුවන් කෙරෙහි සද්ධාව තුළ ස්ථීරව පිහිටන්නේ කියන එකනේ විචිකිච්ඡාව කියන්නේ සැකයි. මෙන්න මේ අදිමොක්ඛය කියන චෛසිකයේ ওই විචිකිච්ඡාවේ නැහැ. එතකොට තේරෙනවනේ ඔය කට්ටියට මේක වෙනස. මෙන්න මේ අදිමොක්ඛය කියන එක තිබ්බනම් එතන එහෙම විචිකිච්ඡා වෙන්නේ අරමුණ තුල හෙලවෙන්නේ සැක කරන්නේ. ඒ වගේ මේ ගත්ත අරමුණ තුල ස්ථීරවම අපි පිහිටන්නේ මේ අදිමොක්ඛය කියන චෛසිකේ. ගත්ත අරමුණ තුල ස්ථීරව පිහිටන. නිශ්චය කරගන්න. නිශ්චිතව ඉන්න. ඒක නිශ්චයම කරගන්න. මේ ගත්ත අරමුණ ගැන මතක තියාගන්නවා වගේ එකක්. අන්න එහෙම තියෙන්න ඕන. එතනින් එහාට අපිට කටයුතු කරන්න. මේක නැත්තම් ගොඩක් වැඩ කරන්න බෑ අපිට. ගත්ත ආරම්භයේ තුල නිශ්චිතව හිටියේ නැත්තම් නිශ්චිත උනේ නැත්තම් අපිට වැඩක් කරන්න බෑ. මේක එතකොට හොඳ පැත්තකටත් දැන් හොඳ විදියට නිශ්චිතව ගත්තොත් එහෙම හොඳයි. නරක විදියට ගත්තාම තමයි ඔය නියත මිත්‍යා දෘෂ්ටි කියන තැන් වලට යන්නේ. එතකොට මේ චෛසිකයේ ස්වභාවය තමයි ඒ ගත්ත අරමුණ තුළ නිශ්චිතව පවතින. ඒක තමයි අදිමොක්ඛය කියලා කියන්නේ. ඊළඟට වීරය. ඕක නම් තේරෙනවා. වීරය කියලා කියන්නේ මේ චිත්ත චෛසිකයන්ගේ කාර්යයන් නොකඩවා කරගෙන යන්න කරන රුකුල් දීම උත්සාහය. චිත්තචෛසිකයන් නොකඩවා ඒ කාර්යයන් කරන්න උත්සාහවත් මේ උදව් කරන එක. ඒක කරලා ඉවරනකම්ම මේ උත්සාහවත් කරනවා. ඒක තමයි වීරිය කියලා කියන්නේ. මේ තියෙන පටන් ගත් දේ නොනවත්තා කරගෙන යාමට උපකාර වන චෛසිකේ තමයි වීරිය කියලා කියන්නේ. ඒතකොට මේක අපි කරන දෙයක් නෙමෙයි. අපි කියනවා මගේ වීරිය. මං වීරයෙන් තමයි මේක කරේ. නෑ මෙන්න මේ වීරය කියන චෛසිකයෙන් තමයි ඔය වැඩ ටික ඔක්කොම කරගෙන තල්ලු කරගෙන ගියේ. ඒක අවසන් වෙනකම්. ඊට පස්සේ ප්‍රීතිය. ප්‍රීතිය කියලා කියන්නේ සිත කය දෙකේ ඇතිවන පිනායාම. මේ ප්‍රීතිය කියන්නේ හරි වටින චෛසිකයක්. කුසල් පැත්තට වේවා අකුසල් පැත්තට වේවා. ප්‍රීතියක් නැත්තම් දෙයක් කරන්නේ නෑනේ. දැන් මිනිස්සු සත්තු මරන්නේ අනුන්ගේ දේව හොරකම් කරන්නේ මේක මොකක් හරි ප්‍රීති චෛසිකේ උපකාර කරගෙන කරන අවස්ථා තියෙනවා. කුසල් පැත්තෙත් එහෙමයි. හොඳට ප්‍රීතිය තියෙනවා නම් අන්න සිත පිනා යන ස්වභාවය අරමුණ තුල
චිත්තචෛතසිකයන් පිනවන ස්වභාවය තමයි ප්‍රීතිය කියලා කියන්නේ. තේරුණාද? ඊට පස්සේ ඡන්දේ. මේකත් හොඳට තේරුම් ගන්න ඕනේ. මේ ඡන්දේ කියලා කියන්නේ ඇලෙනවා කියන එක නෙමෙයි. ඡන්දේ කියන්නේ ඇලෙනවා කියන එක නෙමෙයි. ලෝභය කියන එක නෙමෙයි. අරමුණු දැන් යමක් කිරීමට ඇති කැමැත්ත. මේක ලෝභයක් නෙමෙයි. මේ කරන්න නිකන් අත දික් කරනවා වගේ වැඩක්. කරොත් හොඳයි කියලා හිතන එකක් විතරයි. මේක කුසල අකුසල විදියට යෙදෙන්න පුළුවන්. කරුණු කැමැත්තක් මිස ඒකේ ඇලිලා ඉන්න එකක් නෙමෙයි. මේක කරන්න නිකන් කැමැත්තක් තියෙනවා. එහෙම චෛතසිකයක් තමයි මේක ලෝභයක් නෙමෙයි. මේක ලෝභය කියලා කියන්නේ ඇලුනනේ. මෙතන ඇලීමක් නෙමෙයි කරුණු කැමැත්ත වගේ අර දැන් හරියට මේ මොකක් හරි ගන්න අත දික් කරාවද. ඒක ගත්තා කියන්නේ ලෝභය. හැබැයි අත දික් කරා කියන්නේ ඒක වෙනම දෙයක්. ගත්තා කියන එකයි දෙකක්. මේ ඡන්දයෙන් කරන්නේ මේ ඡන්දේ ඕන අපට දෙයක් කරන්න. හොඳ දෙයක් කරන්න වේවා නරක දෙයක් කරන්න වේවා කිසියම් වූ ක්‍රීමේ කැමැත්තක් ඕනේ. යමක් කරන්න කැමැත්තක්. ඒතර මේක අකුසල නෙමෙයි. ඒක කුසලුත් නෙමෙයි. කියන්නේ මේක දෙකම එකටම යෙදෙන එක. මේක ඇලුනා නෙමෙයි, ලෝභය නෙමෙයි. කරනු කැමැත්ත කියන එක කියලා මතක තියාගත්තා නම් හරි. ඉතින් ඔන්න ඔය කියන චෛතසික ධර්ම අන්‍ය සමාන චෛතසික කියලා කියනවා. මෙන්න මේ සර්වචිත්ත සාධාරණ ධර්ම 7යි, චෛතසික 7යි, ප්‍රකීර්ණක ධර්ම 6යි. ඉතින් මේවා කුසල අකුසල කියන මේ සිත් 89ම යෙදෙන්න පුළුවන්. ඒක නිසා වෙනසක් නැතුව යෙදෙනවා. ඒක නිසා තමයි අන්‍ය සමාන චෛතසික ධර්ම කියලා අපි කතා කරලා තියෙන්නේ. අකුසල චෛතසික ධර්ම ටික ඒ වගේම මෙතනදී අඩු වෙලා තියෙනවා දෙකක්. ඒ තමයි අප්පමඤ්ඤ. ඔන්නෝකයි අඩු වෙලා තියෙන්නේ. අප්පමඤ්ඤා කියන චෛතසික දෙකක් තියෙන්න ඕන. ඒ දෙක අඩුයි. ඒ තමයි කරුණා මුදිතා කියන චෛතසික දෙක. එතකොට තමයි 25ක් එන්න ඕනේ. මට ඒක ටයිප් කරනකොට වැරදිලා තියෙනවා. එතකොට මේක 7ක් විතර එතන. අප්පමඤ්ඤා කියලා චෛතසික දෙකකුත් එනවා. එතකොට මම ආයෙත් කියලා දෙන්නම්. සර්වචිත්ත සාධාරණ චෛතසික 7යි, ප්‍රකීර්ණක චෛතසික 6යි, අකුසල චෛතසික 14යි, සර්ව කුසල සාධාරණ චෛතසික 19යි, විරති චෛතසික 3යි, පඤ්ඤා චෛතසික 1යි, අප්පමඤ්ඤා 2යි. එතකොට මේ ටික ඔක්කොම මෙතන ටික ඔක්කොම එකතු වුණාම 25ක් වෙනවා. අකුසල චෛතසික 14ක් වෙනවා. අන්නේ සමාන 13යි. එතකොට ඔන්න 52ක් එනවා. ඔන්න ඔය විදිහට එන්නේ. මට ඒක අමතක වෙලාම ගියා. මතකෙට ආවෙම නෑ මොකක්ද කියලා. හැබැයි තේරුණා මොකක් හරි අඩුවක් තියෙනවා කියලා. එතකොට ඔන්න ඔය විදිහට ඕක ගන්න. ඉතින් අදට ඔය ධර්මතාව ටික විතරක් තේරුම් ගන්න. අපි අනිත් දවසේදී ඉතුරු අකුසල් චෛතසික 14යි සෝබන චෛතසික 25යි ගැන කතා කරමු එකටම. ඉතින් අදට ඇති ඉතින් ඔකට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මාත් එක්ක කතා කරන්න පුළුවන්. මම මයික් ඔන් කරලා දෙන්න. අවසරයි සම්මාස. මට මේ තියෙන ප්‍රශ්නේ මට පොඩක් මානසිකාරය සහ අදිමුක්ඛය කියන චේතන ඒ දෙකේ වෙනස පැහැදිලි කරලා. දැන් මානසිකාරය කියන එක හොඳට තේරෙනවා අර කාරණේ. ඒ කියන්නේ ගත්ත ඒ ආපු අරමුණ ගැන යම්කිසි නිශ්චයක් කරන්න පුළුවන් ශක්තියක් තියෙනවා. මෙන්න මේ මානසිකාරය මෙනෙහි කරනවා. දැන් රූපයක් ඒ ඇස අරමුණු කරගෙනද මෙන්න මේ සිත ඇතුනේ කන අරමුණු කරගෙන නාසය අරමුණු ඔන්නෝම මෙනෙහි කරන්න පුළුවන් ශක්තියක්. ඒ කියන්නේ දැන් ඔන්න මං කියවනේ මේ අපේ ඉන්ද්‍රියන් ටික ඇරිලා තියෙන නිසා මේවට අරමුණු හැම වෙලේම එනවනේ. තේරෙනවද? අපි දැන් දැන් මං ඔන්න මේක දිහා බලාගෙන ඉන්නවා. බලාගෙන ඉන්නකොට ඔන්න වටෙන් එක එක ශබ්ද ඇහෙනවා, වැස්ස වහිනවා. එතකොට ඒ අරමුණුත් එනවා. සුවඳත් එනවා. රසනෙත් දැනෙනවා.
හැබැයි අපිට හැම වෙලේම මේ ආපු අරමුණු කොච්චර ආවත් හැම එකම මෙනෙහි වෙන්නේ නැහනේ. ඒ යම් කිසි එක වෙලාවකදී විතරයි ඒකක් මෙනෙහි වෙන්නේ. ඒ මෙනෙහි වෙන එක ගැන තමයි අපේ අවධානය තියෙන්නේ. තේරෙනවද? එතකොට මේ මානසිකාරයෙන් කරන්නේ අරමුණ මෙනෙහි කරන ස්වභාවය. මොකක් හරි එක අරමුණක් විතරක් මෙනෙහි කරනවා. මෙනෙහි කරපු අරමුණු ගැන තමයි ඊට පස්සේ අපි කුසල අකුසල විදිහට හදන්නේ. අපේ අවධානය යොමු වෙන්නේ මේ අපි මෙනෙහි කරොත් තමයි කොච්චර මේ ඇසට රූපාවත් ශබ්දාවත් කනට මේ ඔක්කොගෙම තුලින් සිත් ඇති වෙන්නේ. අපි හඳුනගන්නේ නැහැ, විඳින්නේ නැහැ. ඒව ගැන විඳීම් ආදී ඇති වෙන්න නම් මේ ඒ ආපු අරමුණු කෙරෙහි මොකක් හරි මෙනෙහි කිරීමක් කරන්න ඕනේ. තේරෙනවද? ඒ මෙනෙහි කරපු අරමුණේ තමයි අපි එතනින් එහාට කටයුතු කරන්නේ. දැන් ඔන්න අපි ටීවී එක බලාගෙන ඉන්නකොට අම්මා කතා කරනවා. එතකොට දැන් ඒ කතා කරපු ශබ්දේ ආවට අපි දැන් මෙනෙහි කරන්නේ මේ ආපුතේ ගැන විතරයි නම් අපිට මේ ඉස්සරහා තියෙන රූපය ගැන විතරයි කටයුතු අපි කරන්නේ. හැබැයි අර ශබ්දය ආවා. අන්න ඒක තමයි අර මානසිකාරය කියලා කියන්නේ. මෙනෙහි කරනවා. ආපු අරමුණ මෙනෙහි කරනවා. ඒක හොඳ පැත්තකට වෙන්නත් පුළුවන්, නරක පැත්තකට වෙන්නත් පුළුවන්. ඒක තමයි අර යෝනිසෝ මනසිකාර අනිසෝ මනසිකාර විදිහට යන්නේ. ඉතින් මේ චෛසික ධර්ම කියන්නේ ටිකක් තේරුම් ගන්න අමාරු චෛසික. ඒ කියන්නේ වෙන් කරලා දකින්න එක. නමුත් අපිට මේ උදාහරණ වලින් ඕක තේරුම් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි මෙනෙහි කරපු දේ ගැන විතරයි අපි අවධානය යොමු කරන්නේ. එතකොට මෙන්න මේ මෙනෙහි කරන්නේ මේ මානසිකාර කියන චෛසිකේ. ටිකක් හරි තේරෙනවද? එහෙමයි. ඔව්. මොකද දැන් අපි කියනවා මේ අම්මා කතා කරනකොට ඇවිල්ලා ගහලා කියනවා ඊට පස්සේ අපි කියනවා මම මෙනෙහි කර හිටියේ මෙන්න මේක ගැන. මම හිත හිටියේ මේක ගැන. තේරෙනවද? එතකොට මේ මෙනෙහි කරන එකෙන් තමයි අපි අවධානය යොමු කරන දේ ගැන යෙදෙන්නේ. එතකොට මේ මානසිකාර කියන චෛසිකයෙන් තමයි ඒ ආපු අරමුණ හඳුනා ගන්න ආදී සියලු කටයුතු කරන්න යොමු කරවන්නේ. මානසිකාරයෙන් මෙනෙහි කරනවා. ආපු අරමුණ මෙනෙහි කරන්නේ මෙන්න මේ මානසිකාර කියන චෛසිකයෙන්. ඊට පස්සේ මොකද්ද කිව්වේ? සම්මත එතකොට අදිමුක්ඛය සහ මානසිකාරය අතර වෙනස මොකක්ද කියලා. හරි. අදිමුක්ඛයෙන් කරන්නේ ඒ ආපු අරමුණ තුල නිශ්චිතව පවතිනවා. දැන් මානසිකාරයෙන් කරගන්නේ දැන් ඇසට ආදී අරමුණක් ආපුවාම ඒක මෙනෙහි කරන එකනේ. මානසිකාරයෙන් කරගන්නේ ආපු අරමුණ මෙනෙහි කරනවා, වෙන් කරනවා. හැබැයි මේ අදිමොක්කයෙන් කරන්නේ ඒ අරමුණ තුල නිශ්චිතව ඉන්නවා. මේක ගැනමයි මම කටයුතු කරන්න කියලා. තේරෙනවද? බොහොම බොහොම පොඩි වෙනසක් තියෙනවා. දැන් මානසිකාරයෙන් කරන්නේ ආපු අරමුණ මෙනෙහි කරා. අදිමොක්කයෙන් කරන්නේ ඒ ආපු අරමුණ තුලම නිශ්චිතව පවතිනවා. එතනින් එහාට වැඩ ටික කරගෙන යනවා. එහෙමයි. තේරෙනවද? එහෙම නැත්නම් එතනින් එහාට වැඩ කරන්න බෑ. එහෙම තමයි අපි ඉදිරියේ බොහොම සියුම්ව තේරුම් ගන්න ඕන. හොඳයි බොහොම පිං. තේරුම් සර්. තව කාටද ගැටලු? ස්වාමීන් වහන්සේ අවසරයි. අවසරයි ස්වාමීන් වහන්සේ. තේරුම් සර් කියන්නේ ස්වාමීන් වහන්සේ දැන් අර සියලු අර සංස්කාර උපදිනවා කියවනේ වේදනයි සංඥා යතු නැතුව ඉතුරු 50ම සංස්කාර කියලා කියවනේ ස්වාමීන් වහන්සේ. සංකාර. එතකොට පස්සත් ඒකටම අයිතිද ස්වාමීන් වහන්සේ? ඔව්. අපි කිව්වේ චෛසික 52කින් වේදනාවට එකක් අයින් කරනවා, සංඥාවට එකක් අයින් කරනවා. ඉතින් ඒ ඔක්කොම සංස්කාර සංස්කාර. එතකොට ස්වාමීන් වහන්සේ අනිත් එක මානසිකාරයි විතක්කයි එක වගේමද? මානසිකාරයි විතක්කයි. දැන් මානසිකාරයෙන් කරේ ආපු අරමුණ ගැන මෙනෙහි කිරීමක් කරේ. තේරුණාද? එහෙමයි ස්වාමීන් වහන්සේ. වෙනස වෙන්නේ දැන් ඕක වෙනස හොඳටම ඒ කියන්නේ බොහොම සියුම් තැන්
හැබැයි මේ වෙනස තේරුම් ගන්න පුළුවන් දැන් ඔය මානසිකාරයේ තියෙන ਸਰවචිත්ත සාධාරණ හැම හිතකම තියෙනවා. හැබැයි විතර්කයේ කියන එක තියෙන්නේ හැම හිතකම නැහැ. තේරෙනවද? හැම හිතකම කරන්නේ අරමුණ සිතට නංවනවා. එහෙමයි සම්මා. මේ කරේ ආපු අරමුණ මෙනෙහි කිරීමක් කරේ. වෙන් කිරීමක් කරේ. හැබැයි විතර්කයෙන් කරන්නේ ඒක හැම හිතකම යෙදෙන්නේ නැහැ. දැන් අර ආපු අරමුණ මෙනෙහි කිරීම කියන එක හැම හිතකම තියෙනවා. හැබැයි විතර්කයේ කියන එක හැම හිතකම නැහැ. ඒ ගත්ත අරමුණ ඒ අපි මෙනෙහි කරන අරමුණ නැවත නැවත හිතට නංවන එක තමයි විතර්කයෙන් කරන්නේ. දැන් හැම එකක් ගැනම හිතන්නේ නැහැනේ. හිතට ගන්නෙ නැහැනේ. දැන් අපි දැන් මෙනෙහි කිරීම කියන එක වෙනවා හැම හිතකම. මෙනෙහි කිරීම වෙනවා. ඒ මෙනෙහි කරපු හිත ගැන තමයි අපි කටයුතු කරන්නේ. හැබැයි විතර්කයෙන් කරන්නේ ඒක නැවත නැවත සිතට නංවනවා. මේ නැවත නැවත කරනවා කියන එක තමයි විතර්කය කියන්නේ. නැවත නැවත විශේෂයෙන් මේ ගත්ත අරමුණ නැවත නැවත සිතට දාන. මෙහෙම දාන. මානසිකාර මාරුබම මෙනෙහි. සමාන ඒ කියන්නේ මොනවා හරි දෙයක් ගැන නිතරම එකම දේ ගැන නිතරම සිතුවිලි පහළ කිරීමද විතර්කය කියන්නේ? දැන් ඔය එක දෙයක් ගැනම හිතන්නේ. දැන් ඔන්න කවුරු හරි ගැහුවා. ඕක මතක තියාගෙන ගැහුවානේ කී අර ඒ අරමුණම සිතට දෙනවා විතර්කේ. අන්න අකුසල සමාපත්තියක් ඇති වෙනවා. දැන් ඔය අපි කුසල් සිතේ එකඟ වෙනවා ධානය උපදවනවා වගේ තමයි අකුසල් සිතෙත් ඔය ධානය වගේ තමයි ඔය මේ තරහ ඇවිල්ලා වෛර කරන්නේ ඕ හොඳට හැදෙන්නේ මරන්න ඕන ගහන්න ඕන කියලා හැදෙන්නේ ඕවා හොඳට අර විතක්ක ਵਿਚාර කරලා හිතේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. යන්නේ ඉතින් ඔය කරන ටිකම හොඳ පැත්තකට කරා නම් හරි. එතකොට දැන් ඔය මානසිකාරයෙන් කරන්නේ ගත්ත අරමුණ මෙනෙහි කරන එකක් විතරයි. මේක හැම හිතකම තියෙන දෙයක්. විතර්කයෙන් කරගන්නේ ඒ එකම අරමුණ නැවත නැවත සිතට ඇති කරනවා. දැන් මානසිකාරයෙන් කරන්නේ ඕන වෙන වෙන අරමුණු ගත්තනේ. වෙන වෙන අරමුණු මෙනෙහි කරන්නේ. හැබැයි විතර්කයෙන් කරන්නේ එකම නැවත නැවත සිතට නංවනවා. මානසිකාරය යෙදෙන්නේ සුළු මොහොතකට පමණයි නේ ස්වාමීන් වහන්සේ. ඔව් අරකෙදි වෙන්නේ නැවත නැවත කරනවා. දැන් මානසිකාරය කියන එක හැම සිතකම නිකම්ම වෙන එකක්. විතර්කයේ කියන අර ගත්ත අරමුණක් නැවත නැවත සිතට නංවනවා කියන එකයි විතර්කයේ කියන එක. ඒකෙන් තමයි ਵਿਚාරය කියන එක හොඳට වෙන්නේ. තමයි පැහැදිලි සම්මාස බොහොම පිං සිද්ධ වෙනවා. ආමුදනේ අර සෝබන චෛතසික ටික ඒකේ කොටස් ටික කියන්නකෝ. මොකද්ද? අර සෝබන චෛතසික ආවනේ දෙපා මං කිව්වනේ ඊළඟ දවසේ කරන්න කියලා. නෑ අතන දැන් අපි කොහොමනේ ආතෝනේ අර සර්ව කුසල සාධානකෙන් 25යි ඒ ටික චුට්ටක් කියන්නකෝ ආමුදනේ. දැන් ඒකේ දෙන්නේ ඉස්සල්ලාම තිබ්බනේ අන්නේ සමාන විදියට බෙදෙනකොට අපි කතා කරා සර්වචිත්ත සාධාරණ 7යි ප්‍රකීර්ණක චෛතසික 6යි. එතකොට කීයක් තිබ්බද? 13. ඒවට අපි කියනවා අන්නේ සමානයි කියලා. ඊළඟට හැම අකුසල් සිතකම යෙදෙන චෛතසික තියෙනවා 14ක්. 14. ඊට පස්සේ සෝබන චෛතසික අපි කතා කරන්නේ 25ක්. කුසල් සිත්වල. එතකොට අපි කිව්වා සියලුම කුසල් සිත්වල යෙදෙන චෛතසික 19යි. සර්ව කුසල සාධාරණ චෛතසික 19යි. 19. ඊපස්සේ අපි දාන්න පුළුවන් අපිට අප්පමඤ්ඤා 2යි. ඒ පිළිවෙලට එනකොට එන්නේ අප්පමඤ්ඤා 2. මට ඒක තමයි මගේ හැරලා තිබ්බේ. අප්පමඤ්ඤා කරුණා මුදිතා කියන දෙක. අප්පමඤ්ඤා 2යි. ඊළඟට විරති 3යි. විරති 3යි. සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව. ඊට පස්සේ ප්‍රඥා චෛතසිකය. හරිනේ? ඔව්. මේ ප්‍රඥාවයි 20යි විරති 3යි අප්පමඤ්ඤා 2යි 25ක් එනවා. 13යි 52. හරිනේ? හරි ආන්දරේ. තිරුවන් සරණයි. ස්වාමීන් වහන්සේ
සබ්බචිත්ත සාධාරණ චෛතසික පමණක්ම යෙදෙනවා නම් ඒ චෛතසික අකුසල හෝ කුසල චෛතසික යෙදෙන්නේ නැතුව ඒ සිතකින් කුසල අකුසල වෙන්නේ නැහැ කියන එකද ඒ කියන්නේ. නෑ මම එහෙම එකක් අදහස් කරා නෙමෙයි. ওই සර්වචිත්ත සාධාරණ චෛතසික ධර්ම 7 හැම සිතකම යෙදෙනවා. තේරුණාද? හැම සිතකම යෙදෙනවා. මොකද ඒ සිත්වල ක්‍රියාකාරීත්වයක් වෙන්න බෑ මේ 7 යෙදුරු නැත්තම්. දැන් ඔය 7 විතරක් නෙමෙයි ඊට පස්සේ අර අනිත් සිතුත් එනවා. අනිත් චෛතසිකත් එනවා. තේරුණා? දැන් ඒක කොහොමද යෙදෙන්නේ කියන එක ගැන අපි ඉස්සරහට තමයි කතා කරන්නේ. තේරුණාද මහත්මිය? එහෙමයි ස්වාමීන් වහන්සේ. තේරුණා. දැන් ඒ 7 කියන එක හැම සිතකම යෙදෙනවා. ඊට පස්සේ දැන් ඔන්න කියන්නේ අකුසල් සිත් 12 ගත්තාම අකුසල් චෛතසික 14ක් ආවනේ මේ සර්ව අකුසල් විදියට. ඒවත් ඒකේ යෙදෙනවා. එතකොට ඒ 14 යෙදෙනවා වගේම අර සර්ව චිත්ත සාධාරණ 7ක් යෙදෙනවා. හැබැයි මේ සර්ව චිත්ත සාධාරණ 7 යෙදුනා කියලා ඒක කුසල්වත් අකුසල් කියන්නේ. ඒක කුසල් අකුසල් වෙනවා කියන එක කියන්නේ අර කුසල් චෛතසික ටිකක් යෙදෙනකොටයි මේ කුසල් චෛතසික යෙදෙනකොට ඒක කුසල් වෙනවා. අකුසල් චෛතසික යෙදෙනකොට ඒක අකුසල් වෙනවා. ඔය 7 කියන්නේ ඔය 7 විතරක් යෙදෙන තැනක් තමයි ඔය අහේතුක සිත්වල අපි කතා කරන්නේ දෙපංච විඥාන කියලා කතා කරන්නේ. ඒ තමයි චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන කියලා මේ අකුසල විපාකයි කුසල විපාකයි කියලා පහ 10 ඔව් විපාක සිත්. ඒවලේ දෙන්නේ ඔය සර්ව කුසල සාධාරණ චෛතසික 7 විතරයි. ඒවා අපි ඉස්සරහට කතා කරමු නැත්නම් පැටලෙනවා. එහෙමයි ස්වාමීන් වහන්සේ බොහොම පිං. තව ප්‍රශ්නයක් තියෙනවා ස්වාමීන් වහන්සේ. දැන් භවාංග සිත කියන එක ඒකෙදිත් ඔය චෛතසික යෙදෙනවද? ඒක භවාංග සිතේ. ඒ භවාංග කියන ඒවලත් ඉතින් එහෙම යෙදෙනවා තමයි. දැන් මම කිව්වනේ ඉතින් දැන් අපිට ඕක හොඳටම තේරෙනවානේ. දැන් මම කිව්වනේ හැම සිතකම මේ සර්වචිත්ත සාධාරණ චෛතසික 7 යෙදෙනවා. එතකොට හැම සිතක් ගත්තාම චෛතසික කියන ධර්මතා අනිවාර්යයෙන්ම යෙදෙනවා මහත්මිය. ඉතින් භවාංග කියලා කියන්නේ සිතක් තමයි. ඒ භවාංග කියන්නේ මොකද්ද දන්නවද? ඔය ප්‍රතිසන්දි ඇති කරන සිත්. දැන් මම කිව්වනේ දැන් අකුසල් සිත් 12 විපාක විදියට සිත් ඇති වෙනකොට ඕවල ප්‍රවෘත්ති විපාකත් පුළුවන් ප්‍රතිසන්දි විපාකත් පුළුවන්. එතකොට මොන ඔය ප්‍රතිසන්දි විපාක සිත් කියලා කියන්නේම භවාංගයම තමයි. භවාංග සිත තමයි. චුති සිත කියන්නේත් ඔන්න ඔය ප්‍රතිසන්දි හිත්ම තමයි. ඕක ඒ සිත යෙදෙන අවස්ථානෝ අපි නම් වලින් වෙනස් කරාට ඔය ප්‍රතිසන්දි ඇති කරන සිතම තමයි භවාංග සිත් කියන්නේම. ඒ භවාංග සිත්ම තමයි චුති සිත් කියන්නේම. හැබැයි ඒ සිත් වලට අර භවයේ ඉස්සල්ලාම ඇති වෙන නිසා ප්‍රතිසන්දි සිත කියලා කිව්වා. ඊට පස්සේ භවාංග කිව්වා අරමුණු ගන්න නැතුව සිත් පවත්වන්න ඕන නිසා භවාංග කිව්වා. භවයේ අන්තිමට ඇති වෙන නිසා චුති සිත කිව්වා. ඒ අවස්ථානුව නම් දුනක් වුණාට මේ එකම සිතක්ම තමයි. නැත්තම් අර ප්‍රතිසන්දි ඇති කරන විපාක සිතක්ම තමයි. එතකොට ඒ සිත්වල අනිවාර්යෙන්ම මම කියවනේ සර්වචිත්ත සාධාරණ චෛතසික 7 නම් අනිවාර්යෙන්ම යෙදෙනවා. ඒක කුසලයක් නම් කුසල චෛතසික ටිකක් එක්ක යෙදෙනවා. අකුසල විපාකයක් විදිහට එනවා නම් අකුසල චෛතසික ටිකක් එක්ක යෙදෙනවා මහත්මයා. ඒව ගැන හොඳටම තේරුම් ගන්න පුළුවන්. අපි මේවා සංග්‍රහණය සම්ප්‍රයෝගණය කිය ඔය හැම සිතකම තියෙන චෛතසික ධර්ම වෙන වෙනම ඉගෙන ගන්න. හැබැයි දැන් චේතනාව කියලා කියනකොට උතන මම මේ කර්ම විතරක් නෙමෙයි. ඒ යන්න ඕන, ගන්න ඕන, බොන්න ඕන. කොහොමද කියනවනේ? ඒ තැන්වලදීත් ඔය චේතනාව කියන එක උපකාර කරනවා. මම කිව්වේ කර්ම විතරක් කියන එක නෙමෙයිනේ මම චේතනාව කිව්වේ. මම කිව්වේ චෛතසිකයන්ට ඒ කාර්යයන් කරවන්න උත්සාහවත් කරන එක. ඔය හොඳට තේරුම් ගන්න. හැබැයි මේකෙන් කර්මය කියන එකත් හදනවා. සමහරක් එහෙමයි. මේ හොඳම නිර්වචනීය තමයි මෙන්න මේ චිත්තචෛතසිකයන් සියල්ලම ඒ අමනුත් ඒ කාර්යයේ දීලා තමන්ගේ කාර්යය අනිත් කට්ටියවත් ඒ කාර්යයන් වල යොදවන චෛතසිකයක් තමයි මේ චේතනා චෛතසිකය කියන්නේ. කියන්නේ ඔය සංස්කාර ස්කන්ධ වල තියෙන ප්‍රධානම චෛතසිකය.
සංස්කාර කියලා කිව්වේ සකස් කරනවා කියන එකනේ. මේ සකස් කිරීම කරන්න නම් මේ සකස් කරන්නේ කුසල අකුසල කරනවා කියන එක විතරක් නෙමෙයි. එහෙමයි. මොනවා කියන රහතන් වහන්සේලා ඕක කරනකොට කුසලවත් අකුසල වෙන්නේ නැහැ ක්‍රියාසිටනේ. එහෙමයි. මේක චේතනාවක් විදිහට එදෙනවා. හැබැයි ඒක පාකයක් විදිහට නෑ. හැබැයි චේතනාවක් තියෙනවා. හැබැයි ඒක කර්ම ශක්තියක් නෑ. විපාක වෙන ශක්තිය. එහෙමයි සෝනස තවන් සරණයි. තිරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ඔව් තිරුවන් සරණයි. ස්වාමීන් වහන්සේ දැන් අපිට භාවනා කරනකොට අපිට සාමාන්‍යයෙන් ඒකට අලස භාවය වගේ ඇති වෙනවා නම් මොන චෛතසිකයක් යෙදিলাද ඒකට වීර්යය ඇති කරගන්න ඕනේ ස්වාමීන් වහන්සේ. දැන් අපි භාවනා කරනකොට සාමාන්‍යයෙන් අපිට ඒක කම්මැලි භාවයක් වගේ ඇති වුණොත් එහෙම ඊට පස්සේදී අපි මොන චෛතසික දැන් ඔය සබ්බචිත්ත සාධාරණ චෛතසික වලින්ද හොඳට හම්බෙනවා අපි අකුසල චෛතසික ගැන කතා කරනකොට. ඊන මිද්ද කියලා චෛතසික දෙකක් තියෙනවා. අපි ඒවා ඔක්කොම කතා කරාට පස්සේ ওই ප්‍රශ්නෙට උත්තර ලැබෙනවා. දැන්ට මතක තියාගන්න තීන මිද්ද කියලා චෛතසික දෙකක් තියෙනවා. ඒ දෙක නිසා තමයි ඔය කම්මැලිකම් ආදී එන්නේ. ඉතින් අපි ওই චෛතසික ගැන හොඳටම දැනගත්තාම ওই ප්‍රශ්න ගොඩාක් විසඳ ගන්න පුළුවන්. මම කරන දෙයක් නෙමෙයි කියන්නේ. ඔය මාන්න ආදී ඒවත් අයින් කරගන්න පුළුවන්. දැන් ඔන්න අපි උසාර කරනකොට අපිට ඇති වෙනවනේ අයියෝ මගේ හිත විසිරෙනවා. මට නිදිමතයි. එහෙම හිතන්න ඕනෙත් නෑ. ඇයි ඒ? මෙතන චෛතසික ධර්ම ටිකක් ක්‍රියාත්මක වෙලා අකුසල චෛතසික ක්‍රියාත්මක වෙලා මම මුකුත් කරා නෙමෙයි. තේරුණාද? එහෙම දකින්න පුරුදු වෙනවා අපිට. පසුතැවීම කියන ඒවා ඇති වෙන්නේ චෛතසික ධර්ම ගැන හොඳට ඉගෙන ගන්නතර පස්සේ. ඒව දකින්න පුරුදු කරගත්තට පස්සේ. එතකොට සම්මන්නාස් දැන් අපි ගන්නවා වීර්යයක් අපි දැන් කුසලයක් කරන්න හෝ වීර්යයක් ගන්නවා. සමහර වෙලාවට වීර්යය අපි අඩු වෙලා යනවා. එතකොට අපි ඒකට කොහොමද ඉදිරියට කටයුතු කරන්නේ සම්මන්නාස්? ඉතින් ඒ තියෙන චෛතසික ධර්ම දියුණු වෙන්න අවශ්‍ය හේතු හදන්න. දැන් වීර්යය කියලා චෛතසිකයක් තිබ්බනේ. ඒ චෛතසිකේ වැඩිපුර ඇති කරන්න ඕන. ඒක ඇති කරන්න තමයි බුදුන් වහන්සේ හේතු ගොඩක් කියලා තියෙන්නේ. මරණය ගැන මෙනෙහි කරන්න, අසර ගැන මෙනෙහි කරන්න, බණ අහන්න. ඒ හේතු නිතර සකස් කරගන්නකොට ওই වීර්ය චෛතසිකය දියුණු කරගන්න පුළුවන්.